Subuh, subuh, dawasak piyo, mangi darwanda. Aibuan, aibuhoi, wah, mangi darwanda. Ada, api me, padam, satrakam mantene, padam kerane, visheshem, api, dahai, ekolaha, panti, wala, darwanda. Iskole ni mau di latibba, etekam, Guru Mahatmi itu mereka kerana khalayak, netem pasal nala, ete kama, nevata sekolah dan sanduta kaya ni madu, ni madu, ni madu, ni madu. Ini sa, Lankawa hema daruwekta ma, YouTube harha, abe padu bala ganan tu, saman ni pela, vibhage, tumme ni paper eke, kondu ete pela bage ni sadra kamantra ni kian. Ini sa, onnamama oba sandaham. විශේෂයෙන් මගේ YouTube නාලිකාව නරඹන 85000කට ආසන්න දරු දැරියෝ වෙනුවෙන්ම තමයි මම මේ සම්මන්ත්‍රණය පවත්වන්නේ. ඉතින් කැමතිද නේද ඒකට? සම්මන්ත්‍රණයට අතර පාඩම පාඩම කියලා දෙන්න යන්නේ සතරකම් මන්ත්‍රණය. මොකද ගොඩාක් දෙනෙක් මට මැසේජ් එවනවා කතා කරනවා සතරකම් මන්ත්‍රණය කරන්න කියලා. ඉතින් මම හිතුවා මගේ වෙලාවෙන් පැය කීපයක් වෙන් කරලා දවස් දෙකක්ම ඔයාලට මේ පාඩම කරලා දෙන්න. එතකොට මම හිතනවා මේකෙන් පස්සේ පුතාලන්ට සතරකම් මන්ත්‍රණයේ ප්‍රශ්නයක් නැති වෙයි. නමුත් මේම දෙයක්. දැන් මේක ඕපන් ලීක් තියෙන්නේ අපේ සාමාන්‍ය පන්තිය වගේ නෙමෙයි. ඒ නිසා අපි ගොඩක් වෙලාවට ඕපන් ලීක් තියෙනකොට මයික් මියුට් කරලා තියන්නේ. පස්සේ අපි අවස්ථාවක් දෙනවා මම හිතුවා පුතාලට ප්‍රශ්න තියනවා නම් අහන්න. ඒත් එකම මම හිතනවා මෙතන ඉන්නේ කවුද? 10 11 දරුවෝ. එතකොට මගේ පුතාලා උඹලා මේ වෙනකොට නව යෞවනේ උනේ යෞවනේට වත්තලා නව යෞවන යෞවණිය ඉන්නේ. එතකොට චූඩි චූඩි පැංචි පුංචි උනේ. එතකොට මාත් එක්ක බොහොම සුහද වැඩ කරන්න පුළුවන්. මම දන්නවා ඔබ YouTube එක හරහා ඒ නිසාම තමයි ඔන්න අද මේක මම ඔයාලට කරලා දෙන්නේ. තව එකක් මම වෙනදට සුබ පතන්නේ සුබ සුන්දර සෞභාග්‍යමත් දවසක් මගේ පුතේ කියලානේ. සුබ සුන්දර සෞභාග්‍යමත් දවසක් කියන්න තරම් කට නැමෙන්නේ. හේතුව තමයි අපේ රට ඉන්න ඉන්න ප්‍රපාතයට යමින් ඉන්නවා හා යවලා තියෙනවා. ඉතින් මගේ දුවේ පුතේ මේ කරන්නේ මෙහෙම කරන්නේ හරි මගේ පුතාලට කොහොම හරි උගන්න ගන්න. කොහොම හරි උගන්නගෙන මේ නාගිරි ලව් ටික පන්නලා දාලා මේ තියෙන ක්‍රම නැති කරලා මගේ රත්තරන් දුවල පුතාලා ඉගෙනගෙන මේ රට ගොඩගයි කියලා බලාපොරොත්තු වෙයි. උඹලා මේ රට ගොඩ ගන්න ඕනේ පුතේ. කොහොම හරි මේක හදන්න ඉබේ. මීට කලිනුත් මේ වගේ දේවල් වෙලා තියෙනවනේ. නේද? දන්නවා පෘතුගීසි ලන්දේසි කාලේ සෙන්කඩ කාලේ යුගේ අපිට මේ වගේ දේවල් වුණා. නමුත් මේ වගේ හොරා කෑවේ නෑ. මේ වගේ හොරුරංචි වගේ දේ නෑ. ඉතින් පුතේ මගේ කොල්ල කෙල්ලෝ ටික කොහොම හරි මොන දුෂ්කරතා දෙයක්වත් ඉගෙන ගනි. අභියෝග එනේ වට මේ අභියෝග කියන්නේ කියන්න බෑ. තව මාසයක් යනකොට හාල් කිලෝ රුපියල් 500 වෙයි අපිට කන්න නැතුව යා. එක එක ප්‍රශ්නේයි. නමුත් ඒව අභියෝග පුතේ. කරන්න දෙයක් නෑ. මූණ දෙන්න වෙනවා. කොහොම හරි මේකට මූණ දීලා මේ කාලකන්ණි ටික පන්නලා අපේ රට බේර ගන්නයි අවශ්‍ය පුතේ. ඒ හින්දා මගේ කොල්ලෝ කෙල්ලෝ උඹලා කොන්ද කෙලින් ත්‍යාගන කොහොම හරි මේ අභියෝගය ජය ගන්න ඕනේ. නාම නිෂ්පාදන කරපල්ලා මගේ පුතේ නාම නිපේම් කරපල්ලා. උඹලා ඉලෙක්ට්‍රොනික යුගයේ දරුවෝ. ඉලෙක්ට්‍රොනික යුගයේ දරුවන්ට හැම දෙයක්ම කරන්න පුළුවන්. අපේ වගේ නෙමෙයි උඹලගේ මුල මාරදී උනොයි. ඒ නිසා මගේ රත්තරන් පුතේ රත්තරන් දුවේ මගේ පළවෙනි ඉල්ලීම ඕක තමයි. පළවෙනි දේ මේ ප්‍රපාතයට ගිහින් තියෙන අපේ රට ඉන්දියාව නැමැති කිරි බුරුල්ලෙන් වැඩෙන කිරි බිඳුව අපේ රට. මේ කිරි බිඳුව පුතුම ශාස්ත්‍රීයව තිබේ අපේ රට මුං කාබාසිනියක් කරලා දැම්මා මේ කාලකණ්ණි දේශපාලඥයෝ.
උඹලගේ ජීවිත අපේ ජීවිත උඹලගේ දෙමාපියෝ අපි උඹලගේ ගම්වල නගරවල මිනිස්සු කවුරුත් හොරා කෑවේ නෑ උන් හොරා කෑවේ අපේ රටම හොරා කෑවා අපේ සියල්ල හොරා කෑවා සූරා කෑවා ඒ හින්දා මගේ රත්තරන් දුවේ පුතේ ගෙදර ඉන්න අම්මා තාත්තා පවා දැනුවත් කරපම් මේකින් කොහොම හරි ගැලපෙන්න ගැලවෙන්න කොටිම මම සුදු ඈන්නේ කරන් ගියත් කමක් නෑ පුතා මහින්ද රාජපක්ෂ ගෝඨාභය රාජපක්ෂ රනිල් වික්‍රමසිංහ සජිත් ප්‍රේමදාස ඇතුළු පාර්ලිමේන්තුවේ හැම දේශපාලඥයෙක්ම පළවා හැරලා මගේ රත්තරන් පුතේ උඹලගේ ක්‍රමයක් හදාගනි මේ රට බේරගන්න එහෙනම් අපි යනවා සතර සම්බන්ධයට යන්න නේද වැඩි විස්තර ඕනේ කමක් නෑ මාව අරන් ගියත් කටවිලින් කතා කරලා ඔන්න අපි යනවා සතර සම්බන්ධනේද එහෙනම් සත්‍රිකම් මන්ත්‍රණේ අපේ තුන්වෙනි පේපර තව සමහර දරුවෝ දන්නේ 10 වෙනි sorry 10 දරුවෝ තාම දන්නේ ප්‍රශ්නපත්‍රය හදන්නේ කොහොමද කියලා මොකද අපි අලුතෙන් පන්තියට එන අය අහන කොයි පොතේද ලියන්නේ ටීචර් 10 ව්‍යාකරණ පොතේද අරගෙන මේකද පුතේ සාහිත්‍ය සංග්‍රහයේ ප්‍රශ්නේ ඉන්නේ තුන්වෙනි ප්‍රශ්නපත්‍රය සාහිත්‍ය සංග්‍රහයේ ප්‍රශ්නේ ඉන්නේ තුන්වෙනි ප්‍රශ්නපත්‍රයේ මේ තුන්වෙනි ප්‍රශ්නපත්‍රයේ අපිට පළවෙනි ප්‍රශ්නෙ තුන්වෙනි ප්‍රශ්නපත්‍රයේ පළවෙනි ප්‍රශ්නෙද ප්‍රශ්න 20ක් තියෙනවා අනු කොටස් හරිද කොටස් 10යි අනු කොටස් 20යි ඔන්න මෙන්න මේ ටිකට අහන ප්‍රශ්න හැම පාඩමකින්ම අහනවා කතුවරයා යුගයේ මුල් කෘතිය අනම්මනම් මේ පාඩමෙන් පාඩ ටිකක් දාලා සාමාන්‍ය පාඩම් පිළිබඳ අවබෝධයක් ගන්න හරි ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නේ තුන්වෙනි ප්‍රශ්නපත්‍රයේ දෙවෙනි ප්‍රශ්නෙන් අපිට ඒකට මේ සාහිත්‍ය සංග්‍රහයේ තියෙන මේ සත්‍රකම් මන්ත්‍රණයේ ඇතුළු පාඩම් වලින් ප්‍රශ්න පහක් තමයි දෙන්නේ එතනත් ලකුණු 20ක් ඊට පස්සේ 3 4 ප්‍රශ්න අනිවාර්ය ප්‍රශ්න 3 4 ප්‍රශ්න අනිවාර්ය විචාර ප්‍රශ්න 5 6 7 විචාර ප්‍රශ්න එහෙනම් අපි ඕවට උත්තර ලියන්න තමයි අපි මේ අද සතර කම්මන්ත්‍රණේ පාඩම ඉගෙන ගන්න. එහෙනම් මගේ පුතා දැන් ඉතින් හොද්ද හුස්මත් හිම අරගෙන ලැස්ති නේද? හරි. එහෙනම් මේ දිහා බලාගෙන හිටියනම් ඇති මං හිතන්නේ. මේක බලන් හිටියනම් ඇති මම මේ ඇන්දේ ඇතු කල සිරනේ පාළු සැඬවක කවුද මේ තනි වී උන්නා කවුද වම් මේ තනි වෙලා ඉන්නේ බලමු කවුද තනි වෙලා ඉන්නේ කියලා ඔන්න තනි වෙලඟ තනිව නෑ නිකන් තනි වෙලා ඉන්නේ ඇයි කියලා බලනා 1 2 3 4 අපි බලමු මේ ඉන්නේ කවුද කියලා මේ ඉන්නේ රජතුමෙක් ඉන්නේ එහෙට රජතුමෙක් ඉන්නේ අපි බලනවා මේ කවුද රජුව කියලා නවුල එහෙමත් තියෙනවා රජන්නේ නේද හරි රජතුමා සිංහාසනේ වාරිලා නැතිද නැත්නම් ගලවුලේ ඉඳගෙන ඉන්නා නේ හරි මේ රජුරෝ සිංහාසනේ වාඩි වෙලා ඉන්නවා මොකද්ද මේ ඇතු ගලවුඩ නේද ඇතුගල කියනකොට මතක්ුනේ කොහෙද? ඇතුගල කියනකොට මගේ පුතාලට මතක්ුනේ කොහෙද? ඇතුගලෙන් සංකේතවත් වෙන්නේ පුතා කුරුණෑගලනේ නේද? කුරුණෑගල. එතකොට ඇතුගල තියෙන්නේ කුරුණෑගලනේ. ඔන්න මේ ඇතුගල කොච්චර දිගද දන්නවද? කිලෝමීටර් 14ක් කියන්නේ. කොච්චරද? රජුරුවන්ට කෑලි හතරක් තියෙන හින්දා
ಅದರದೇ ಮಾಮ ಏತೆಕ ರಾಚಿರುವಾಗೇನ ಮಾಮಯ್ಕ ಪರೈ ಗುಡ ಎನ್ನದೆನ್ನೇ ಆಕ್ರಮಣೆ ಕರಲಾಗೇಲ ರಾಜಿರುವಾಗ ಮಾಮಯ್ಕ ಪರೈ ಗುಡ ಎನ್ನದೆನ್ನೇ ಆಕ್ರಮಣೆ ಕರಲ ಮೆನ್ನ ಹತ್ತಿರವನ ಮೊಬೈಲ್ಗೆ ಪರೈ ಆವತ್ತ ಆಕ್ರಮಣೆ ಕರ ಪರ ಕೀಲ ಕೇಳಿ ಯ ನೋಟಿ ಕಥಾವಕ್ಕ ಇದ ಪರ പറയ പറ ബല്ല പറയാൻ ഉണ്ണേത് അത്തേക്ക് നോട്ടി കത്ത വന്നു ഇത് സിംഗല വച്ചാല് ഏകമേക വെത്തകതി മേ ഹതരന പരാക്രമ ബാഹു രാജുരു ഇതിനാം മേ ഇന്നേ ഹതരന പരാക്രമ ബാഹു രാജുരു പൊതക്കിയമി ഇന്ന ഹരിമ സാഹിത്യ കാമി രാജുതുമേ පොත් කියවන්න සාහිත්‍ය සේවයට මහා මෙහෙයක් කරපු රජ කෙනෙක්. එතුම හරි පොත් කියවන්නේ හරි කැමති. රජුරට තියෙනවා පුස්තකාලයක්. රජුරට තියෙනවා පුස්තකාලයක්. රජුරට පුස්තකාලයක් තියෙනවා මෙන්න පුස්තකාලය පල්ලෙන් ඇඳෙන නේද? පුස්තකාලය මේක පුස්තකාලය පොත්ගුල ඒ කාලේ පුස්තකාලය කිව්වේ නෑනේ. පොත්ගුල මේක තමයි ඔන්න රජුරු වගේ පොත්ගුල අපි බලමු මේ මොනවද තියෙන්නේ කියලා රජුරු කියවන පොත ඉස්සෙල්ලා බලමු රජුරු කියව කියෙන්නේ කවි පොත රජුරු කියව කියෙන්නේ කවි පොත මේ කවි පොත මේ පොතේ නම චුට්ට බලන්න සඳ කිඳුරු තේරෙනවද මේ පොතේන සඳ කිඳුරු දා කව කියන පොත තමයි කවි පොතක් කියන කීවෙන්නේ ඒක සුවිශේෂී පොතක් ඉඳ. ඇයි දන්නවද? මේක මේ කුරුණෑගල ලියවිච්ච පළවෙනි කවි පොතලු. ඉස්සෙල්ලාම රජුරන්ට දෙන්නේ සිව්පද ආකෘතිය ලියවිච්ච පළවෙනි කවි පොත මේ නිකමට කියව කීවෙන්නේ. අපි බලමු. ඊට පස්සේ මේකේ පොත් ගොල් පොත් ගුලී තියෙන පොත් බලමුද? අන්න උදාලන මතක තියාගන්න ලේසි අපිටත් නිකන් බලන්න බෑ රජ්ජුරෝ විතරක් බලලා බෑ අපිත් බලන්න ඔන්න මේකේ තියෙනවා දලදා දෙකක් බලමු දලදා සිරිත එක පොතක් තව එකක් දලදා පූජාවලිය වලියක් නේද වලියකුත් තේන එහෙනම් දලදා දෙකයි එකක් වලියක් අනික සිරිතක් තව දෙකක් තියෙන වර්ෂ දෙකක් පුස්තකාලේ වර්ෂ දෙකක් තියෙනවා මෙන්න බලන්න පුතා අනාගත වංශය බෝධි වංශය එතකොට වංශ දෙකයි දලදා දෙකයි නේද පොත් ගුලේ තියෙනවා එතක පොතක් කියව කියන පොත් ටික කියලා ඉවර වෙලා රජ්ජුරුව තව පොත් තියෙනවා මේක තව පොත් තියෙනවා හොඳේ රජ්ජුරුව මේ ඔක්කොම පොත් කියවලා ඉවරලා දැන් රජ්ජුරුවන්ට මෙහෙම පොත් කියවන්න කිව්වොත් ඒක ඇබ්බැහියක් ඒකත් ඇබ්බැහිය රජ්ජුරුවන්ට දැන් අලුත් පොතක් ඕනේ කියවන්න රජ්ජුරුව බලනවා පොතක් නැහැ රජ්ජුරුවන්ගේ හොන්තම යාළුවෙක් ඉන්නවා ඇවිත් ගෙනේ නිකන් දකුණු අතවල් රජ්ජුරුවන්ගේ රජුරන්ගේ හොඳම ඇමතිවරයා ළඟින්ම ඉන්න ඇමති තමයි මේ ඉන්නේ අපි බලමු කවුද කියලා මේ ඇමතිවරයා තමයි බලමු කවුද කියලා මේ ඇමතිට මම මේ තෝපියක් දාලා ඉන්නේ මේ ඇමතිවරයා තමයි කවුද වීරසිංහ නම වීරේ රජුරෝ කතා කරනවා වීරේ කියලා ආදරයට කතා කරන්නේ නම තමයි වීරසිංහ වීරසිංහ කිවට තවත් කැලක් තියෙනවා ප්‍රතිරාජ වීරසිංහ ප්‍රතිරාජ ඇමතිට කියනවා රජුරුවන්ගේ උත්තව හිතවත් ඇමති මචං වීරේ කියන්නේ එහෙම කියන්නේ නැහැ ෆිට් එකට මට අලුත් පොතක් ඕනේ කියලා මොන්න ලෝකෙන් හරි මට අලුත් පොතක් හොයාගෙන එන්න මොකද මට අවශ්‍යයි පොතක් රජාණ යාළුවා වුණත් ඒව හරියන්නේ නැහැ රජාණනේ වීරසිංහ ප්‍රතිරාජ ඇමති කල්පනා කරනවා දැන් මොකද කරන්නේ දැන් මොකද කරන්නේ පොත් ඇත්තෙත් නැහැ දැන් ඔක්කොම පොත් ඉවරයි
යාගියාල් කින්නවා වෙන වීරසිංහ ප්‍රතිරාජගේ ය ඇමති කෙනෙක් වීරසිංහ ප්‍රතිරාජගේ මි හිත මිත්‍ර ඇමති කෙනෙක් ඉන්නවා කවුද බලමු අපි මෙන්න ඊ ඇමති ගේ නම තමයි ඒ ඇමතිගේ නම තමයි පරාක්‍රම පරාක්‍රම ඔන්න පරාක්‍රම ඇමතිට කියනවා තමුගේ යාළුවාට වීරසිංහ ප්‍රතිරාජ කියනවා මචං පරාක්‍රම කියන්නේ නේදේව මචං පරාක්‍රම මාර වැඩි රජුලගේ පොත් ඔක්කොම ඉවරල් කියලා පොතක් ඕනේ නළු දැන් කිය කොහෙන් හරි පොතක් ඕනේ නළු පොතක් අවශ්‍යයි ගෙන දෙන්න පොතක් කියලා ඊට පස්සේ ඔය මොහේනම් ගෙන දෙන්නත් එක පොතක් වෙනවා හායි දැන් කලගත්තා මොකද්ද අත්තුරේක්ෂියක් අම්මට සිහි බලනවා කවුද පරාක්‍රම ඇමති බලනවා ඒත් බලනවා බලලා උරේගින් ඇත ඔබට යනවා ඒත් ඔබට ගින් උරේකට යාපැති බලන අනුරාධර මේක නිකන් මේ එසේ මෙසේ තුරේක්ෂිය නෙමෙයි අර ඒ කාලේ තිබ්බ කාල තරණය කරන යන්ත්‍ර බව නේද මේකත් එහෙව් එක උරේකට හා නගරයක් පේනවා බලන්න මොකද නගරේ නගරේ අනුරාධපුර අනුරාධපුරේ කියලා කියන්නේ අනුරාධපුරේ නගරේ අනුරාධපුරේ කියනවා නේද අනුරාධපුරේ එහෙම ഘോഷාව මොකද්ද ഘോഷාව බලනවා මොකද්ද මේ ഘോഷාව මෙන්න ස්වාමීන් වහන්සේ කෙනෙක් ඉන්නවා අනුරාධපුරයෙන් ඇහෙන්නේ ඉතින් ඇත්තටම අනුරාධපුරයේ තියෙනව නේද බුද්ධ ഘോഷා තියෙනනේ බුදු මේ අනුරාධපුරයේ මේ හාමුදුරුවන්ගේ ස්වාමීන් වහන්සේ කෙනෙක් ඉන්නවා එන්න තඩි පොතකුත් අතේ තියාගෙන බුද්ධ ഘോഷාව ඇහෙන්නේ මේ හාමුදුරුවෝ ළඟ මොකද්ද නම බුද්ධ ഘോഷ බුද්ධ ഘോഷ හිමි තමයි මේ ඉන්නේ අනුරාධපුරේ ඉන්න අනුරාධපුර බුද්ධ ഘോഷ හිමි බුද්ධ ഘോഷ හාමුදුරුවෝ අතේ තියෙන පොත බලන්න මොකද්ද කියලා එන්න තඩි පොතක් ගෙමි ඔල්ලි තඩි පොත බලනකොට මේ පොතේ නම මෙන්න පොතේ නම පාලි ජාතකට කතා මොකද්ද පොතේ නම පාලි ජාතකට කතාව මේ ස්වාමින් වහන්සේ මේ ඉන්දියාවේ නාවේ අටුවාචාරී කෙනෙක් අටුවාචාරී කියලා කියන්නේ ආර අර්ථ විවරණ කරන ස්වාමින් වහන්සේ කෙනෙක් බුද්ධ ഘോഷ හාමුදුරුවෝ මේ අපි මේ පරාක්‍රම ඇමති කියනවා මචං වීරේ සුපර් සුපිරි පොතක් තියෙනවා අර පොත රජුරු වණ්ඩේ විතරක් නෙමෙයි අපේ සිංහල ජනතාවට අපේ ලාංකික ජනතාවට කියවන්න පරිවර්තනය කරලා දුන්නොත් නම් පුතුම හොඳ පොතක් ඕකෙ තියෙන්නේ බෝධිසත්ව චරිතය පදනම් කරගත් කතා අපි ඔක පරිවර්තනය කරපු සිංහල මොකද කියන්නේ දෙන්න කතාව මොකද කියන්නේ ඊට පස්සේ වීරසිංහ ප්‍රතිරාජ කියලා මහර තඩි පොත අපි පරිවර්තනය පිස්සුද වචන් මට එන මොකද අපි ඉන්නේ මේ රටේ ඉන්න උගත්තු කෙනක මේ කාලේ රටේ උගත්තු බොහොමයක් හිටියේ අතලොස්සයි හිටියේ නේද අතලොස්සයි හිටිය අතීත කාලේ හිටියේ නෑ නේ ඉච්චර උගත්තු ඉතින් අඬවැලියක් ගහලා රටේ මින්න උගත්තු ටික ගෙන්න ගන්නවා මේ පොත පරිවර්තනය කරන්න උන්න උගත්තු මෙන්න එනවා උගත්තු මේ විදිහට පෙළ ගැහිලා මෙන්න එනවා මේ පොත පරිවර්තනය කරන්න මෙන්න මේ විදිහට මුළු රටේම ඉන්න උගත්තු මේක පරිවර්තනය කරන්න එනවා හරි එතකොට මේ දෙන්නත් එකතු වෙනවා මේ පොත පරිවර්තනය කරන්න සිංහලට මොකද පාලියෙන්නේ තියෙන්නේ එතකොට එක්කෙනෙක් නෙමෙයි මේ පොත පරිවර්තනය කරන්න මේ පොත සිංහලට හරවන්න දායක උනේ ඒක නෙවෙයි නම් අපි කියනවා එකක් නෙවෙයි නම් බහු කියලානේ නේද බහු
කියනවා පොත් ලියන එක කර්තෘ කියලා නේද? බහු කර්තෘ මණ්ඩලයක් තමයි මේ ඉන්නේ. බහු කර්තෘ මණ්ඩලයක් එකතු වෙලා මේ තටි පොත සිංහලට පරිවර්තනය කරලා. සිංහලට පරිවර්තනය කරනවා මේ පොත. එතකොට ඔන්න දැන් සිංහලට පරිවර්තනය කරා. ඊට පස්සේ දැන් මේ අවුට්පුට් එක අරන් යන්නේ මේ කවුද අරන් යන්නේ? වීරසිංහ ප්‍රතිරාජ ඇමති. ඔන්න මේක රජුරගාට අරන් යන්න ඕනේ නේද? ඔන්න තුගලේ පඩි නැගගෙන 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 වීරසිංහ ප්‍රතිරාජ යනවා රජුරවන්ට මේ පොත දෙන්න නේද? අපි මේක චුට්ටක් මකල එහා පැත්තෙන් පස්සේ ලියන්න. පොත දෙන්න යනවා ඇතුගලේ පඩි කොච්චරක් තියෙනවද නේද? ගණන් කරලා තියෙනවද ඇතුගල නම් ඉනි පඩි? 547ක් තියෙනවා කියන්නකෝ. ඇතුගල නම් ඉන්න පඩි 547. හරි. එතකොට ඔන්න පුතේ වීරසිංහ ප්‍රතිරාජ දැන් ඔන්න ඇතුගලට නැංගා. දැන් ඔන්න පොත පිරිනමනවා අපේ රජුරවන්ට. හරි සතුටුයි වීරසිංහ ප්‍රතිරාජට සතුටුයි. අපේ රජුරවන්ට හරි සතුටුයි. මෙන්න පොත පිරිනමනවා. දැන් එහෙනම් මේ පොත සිංහලට පරිවර්තනය කළා තමයි මේ රජුරවන්ට මේක දෙන්නේ. රජුරවන්ට දෙන්නේ ඔන්න මේ පොතේ නම මොකද? මේ පොතේ නම පුතේ ඔන්න අපි අල්පැනේ නේද පැල්කෙලියල් පේන්නේ. හරි, මේ පොතේ නම තමයි 550 ජාතකය. 550 ජාතකය. හරි, 550 ජාතකය මේකනේ පරිවර්තනය කරේ. 550 ජාතකයේ එක කතාවක් තියෙනවා, දිග කතාවක් තියෙනවා. ඒ කතාවේ නම පුතේ, ඒ කතාවේ නම උම්මග්ග ජාතකය. උම්මග්ග ජාතකය තමයි ඒ කතාවේ නම. උම්මග්ග කියලා කියන්නේ උමගක්. උමගක් සම්බන්ධ ජාතක කතාවක්. 550 ජාතකයේ දිගම දිග කතාව තමයි, වැඩිම දිග කතාව උමග ජාතකේ. ඒක උමගක් සම්බන්ධ කතාවක්. හරි, ඉතින් ඔය කතාවෙත්, ඉතින් ඒක දිග කතාවක් කියලා, ඔය කතාවෙත් තව කතන්දර තියෙනවා. මේ කියන්නේ කතාවේ තියෙන වීරසිංහ ප්‍රතිරාජ ඇමති කියනවා රජුරවන්ට ඔය උමග් ජාතකයේ ඇතුලේ තියෙන සතර කම්මන්ත්‍රණය. සතර කම්මන්ත්‍රණය කියන පාඩම, සතර කම්මන්ත්‍රණය කියන පාඩම මේ සැරේ ඕළුවල් කරන කොල්ලන්ට කියලාන්න තියෙනවා කියලා වීරසිංහ ප්‍රතිරාජ ඇමති කියනවා. 10 11 ගෙල්ලු කොල්ලන්ට තියෙන පාඩමලු මේ සතර සම්මන්ත්‍රණයේ කියන පාඩම. හරි, හැබැයි ඇත්තද? සෙට් එක ඇත්තද බොරුද මේ? ඒ සිංහ ප්‍රතිරාජ කියන්නේ ඕද? උඹලට දිනාද? එසේ බෑග් දිනාද? 10 හොණ්ඩක් තියනවා. ඊට සිංහ ප්‍රතිරාජ කියන සතර සම්මන්ත්‍රණයේ පාඩම මේ සැරේ විභාගෙට ලියන කොල්ලන්ට කෙල්ලන්ටයි ලබන අවුරුද්දේ උන්ටයි විතරයි තියෙන්නේ. ඊළඟ අවුරුද්දේ උන්ට නෑනේ. අපි හාන්දුරණේ කියලා, අපි රජ්ජුරණේ කියලා කියනවා. ඇයිද නේද? 2024 ඉඳන් අලුත් සිලබස් එකක් නේ තියෙන්නේ. ඒ ඉන්න මේ පොත එහෙම ඇති වෙනකල් පාවිච්චි කරන්න පුළුවන් නේ. හරි, එහෙනම් බලමුද මේක දිහා. මේක දිහා බලමු. සතර කම්මන්ත්‍රණේ ඉන්න රජ්ජුරුව, අපේ සතර කම්මන්ත්‍රණේ ඉන්න රජ්ජුරුව තමයි, මතකයි මං කීවා සතර කම්මන්ත්‍රණේ ඉන්නේ සතරවන පරාක්‍රම බාහු. එහෙම මතක තියාගන්නත් පුළුවන්. සතර එනිකා සතර කම්මන්ත්‍රණේ ඉන්න රජ්ජුරුවනේ. සතර කම්මන්ත්‍රණේ කියන පාඩම අඩංගු පොත ලියපු කාලේ හොඳේ පුතේ. නැත්තම් මේ සතර කම්මන්ත්‍රණේ නෙවෙයි රජ්ජුරුවනේ. අයි ඒකෙන් මේකෙන් බලමු අපි මෙහෙම. අපේ පුතේ
சத்ரகம் மந்திரனே பாடுவே, சத்ரகம் மந்திரனே பாடுவே முழு கிருத்திய, சத்ரகம் மந்திரனே பாடுவே முழு கிருத்தியமாய் பன்சிய பனஸ்தாதி, பன்சிய பனஸ்தாதி, பன்சிய பனஸ்தாதிக்கு தீன திகம கதா உம்மக ஜாதகே, உம்மக ஜாதகே ஆக்சுவலி தமாய் மே அப்பே புதே தீன சத்ரகம் மந்திரனே கேன பாடும தீனே. எதுகொட்ட மென்ன மே பன்சிய பனஸ்தாதகே லீவுனே குருநேகல யுகே. குருணே போய்பா மே குருணேகலகி குருணே கயன்னு ஐயோகா ஹெலிலப்பியாங்கோ குருணேகல வேண்டுமே முகத்து சிலுவியாதிவே நேத குருணேகல கு ஹெலிலா யந்தந்தேன் குயாதேம்மா ஏனா பன்சீபனஸ்டாத்துக்கே லியவுனே புத்தே குருணேகல யுகே குருநேகல யுகே கீழக்கியானே தாஹத்தவன சியவச கிலோமீட்டர் மேக்குவதங்க கதாவை இவர அனுராதபுர யுகே அனுராதபுர யுகே இட்டு புத்த கோஷ ஹிமியோ தமாய் மே பாலி ஜாத கட்ட கதாவலிருவே ஹரி பாலி ஜாத கட்ட கதாவ சிங்கட்டு பரிவர்த்தனே கலே பஹு கத்ரு மண்டலே அபிசி பாலி ஜாத கட்ட கதாவே தென் அப்பே மகனோ பன்சி பனஸ் ஜாதகே கதுவரையா சம்பந்த தரண மதே ஏனா பஹு கத்ரு மண்டலே அபிசின் கிளலிமனே மாரி நேத பஹு கத்ரு மண்டலே அபிசின் பரிவர்த்தனை பாரிஜாத கட்ட கதாவ சிங்கண்ட பரிவர்த்தனை கரம் கேல யோஜனாகலே பராக்கிரமதி சம்பந்திகரணே கோர்டினேட் கோர்டினேட் கரே வீரசிங்க பிரதிராஜம் பாட்டலா கண்டேப்பா கொடக்க எல்லாவிட ஹண்ணு மேகன் ஐதி ரஜ்ஜுரம் இலங்கவின்னு வடியங்கான் ஏனா குருநேகலியுகே ஹத்தரடி பராக்கிரம் பாபு ரஜிக்குமா இ காலே கிளம தகுதியாங்க ஈ வாசே மென்ன பன்சிய பனஸ் ஜாத்தகே தியன கதா வஸ்து சங்கியாவ தமாய் மே படிகாணி மங்கிவே 547 கதா வஸ்து சங்கியாவ 547 புத்தே 550 ஜாத்தகே கிவட மேக்கே தியனி முகத லேசியன் கியந்த 550 ஜாத்தகே கிய 547 ஜாத்தகே கிவட 50 கியனி கிளேவேசே ஏனிசா 550 ஜாத்தகே கிவட கதா வஸ்து தியனே 547 அப்பினாமனமே சிவபதா கிருத்தியலியப்பு பலவெனி கவிபத தமாய் குருநேகல யுகே சந்தகிதிருதா கவ ஒன்ன ரஜ்ஜுரேகாய் கேவ கேயின்னே இடுவாசிய புதான பொத் தெக்கக் துணம் மதுக்கு தியாகத்தா மேத்தி குருநேகல யுகே வேணா கிருதி ஏனா லேசிய மதுக்கு தியாகாட புடுவாம் தலதா சிரித்த தலதா பூஜாவலி அநாகத வான்சே போதி வான்சே தலதா தெக்காய் வான்சே தெக்காய் மதுக்கு தியாகத்தரம் கூட ஹரி தமக்கு தியாய் துங்கின் பிரஷ்வத்தே பலவெனி பிரஷ்னேது அப்பே சத்ரகம் மந்திரேங்கான சீரும பிரஷ்னோட உத்தரடிக்க மே சித்திரத்துல தியனும் மம யூடியூப் எக்க தால தீபகு தாலக தென் மேக பிட்டுகனா அபிட நோட் லியன் அவசியம் வெண்ணே நே ஹரேத சித்திர பேதிலுனாது மடி சுட்டா கியாண்ட அபி சுட்டகட அன்மியூட் கரனா ஆல்ரெடி பிரஷ்ன டிக்கட் உத்தரடிக்க கோஹிங் ஹுவத் கியாண்ட புலவாத பேரிது ஒன்னு சுட்டா அன்மியூட் கரனா ஹரி மடி கியாண்ட புலவாத பேரிது புலுவாம் மேடம் புலுவாம் மேடம் நீங்க நேத்தி ஓகே தக்கு தக்கு கேன்னே
මැඩම් සඳ කිඳුරු දාකව රචනා කරේ කවුද? පිල්ගම්බුල පිල්ගම්බුල සංගරාජ. ඒක චුට්ටක් ටීචර් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න චුට්ටක් අයින් වෙන්න. අයිය මම ඇඳගන්න අවස්ථාව දෙනවා ඇඳගන්නත් පුළුවන් සමහර ස්ක්‍රීන්ෂොට් ගහගන්න බැරි නම් ඇඳගන්න. කුටුස් ගාලා. හරි උදේ එක විනාඩියකට අපි මේක ඕෆ් කරනවා ලයිට් ඇවිල්ලා. ඒ නිසා තේදික පරිමාව ගන්න. ඉබේ ජෙනරේටරේ ඕෆ් කරලා ඒක විනාඩියකට ඕෆ් කරනවා තරහා ගන්න එපා. හරි පුතේ ඇඳගන්න අය ඇඳගන්න අය ඇඳගන්න එක මේ කෝටු කිතයි අඳින්න ඔය මං අඳිනා වගේ කෝටු කිතයි වගේ ඇඳගන්න වාස්සේ ඇඳගන්න ඕව ඊට පස්සේ මයි පුතාලා අපි මොලේ කැමති පාඩම් කරනවට වඩා මොලේ ඉතින් කැමති ජොලිය ඉන්නනේ සින්දුවක් අහන්න කැමති කවියක් අහන්න කැමති චිත්‍රවලට වට කැමති අය චිත්‍රවලට ඒ නිසා හැම තොරතුරක්ම මේ විෂයෙට විතරක් නෙමෙයි මයි පුතේ අනිත් විෂයටත් ඔයාලා අනිත් විෂයන්වලට මේ වගේ චිත්‍ර වලින් හදා ගන්න පුතාලා මම මගේ පෙන්නුවා දැන් ඔයාලා ඔය වගේ සැලස් මේ ඔය වගේම හදා ගන්න මොලේ හුටුස් කාලා දුන්නාද කියලා නේද එතකොට බිත්තියේ ගහගත්තනම් ආයි චිත්‍ර 16ම ගහගත්තනම් ගොඩින් ගොඩ නේ සාහිත්‍ය පාඩම් දැක්කට පස්සේ ප්‍රීතියෙන් පිනා ගියා හරි හරි නේද පුතේ මම මේ පැත්තකට වෙලා ඉන්නේ ඇඳ ගන්න ඇඳ ගන්න
අඳින වගේ නේද අර ඒ පැහැදිලි නේ මොකද පුතේ පැහැදිලි අකිල අම්මා අකිල උඹ කොහෙද මේ මොනවාද පැහැදිලි නැත්තේ අකිල ශ්‍රී ලංකා මාව පේන්නේ මං හැංගිලා අනින්නේ මේක ඇඳ ගන්නකම් මේ මේ බෝඩි බෝඩි එක පේන්නේ නැහැ බෝඩි එක පැහැදිලි නැහැ මගේ පැටව ඔන්න දාලා තියෙනවා පොඩි දාදෙන් ටියුට ටෙලිග්‍රෑම් ගෲප් එකට ටියුට් එක දාලා තියෙනවා දාලා තියෙනවා ටෙලිග්‍රෑම් ගෲප් එකට ටියුට් එක ක්ලාස් එන අයට ටියුට් එක අතේ තියෙනවද නේද ආ නෝ වේනා නැති අය SKM එක දෙක තුන හතර පහ සිම්පල් වලින් ස්පේස් යන තුව ගහන්න ඕන පාස්වර්ඩ් එක ටියුට් එකේ පාස්වර්ඩ් එක SKM සිම්පල් වලින් එක දෙක තුන හතර පහ ස්පේස් යන තුව ගහන්න ටියුට් එක ගන්න හරි ඒත් එක්කම පෙන පොත අරගෙන මේ පෙන පොතේ බලි නැටුවත් තොවිල් නැටුවත් කමක් නැහැ කියලා හිතෙන්නේ ඒ දන්නවද 2024 ඉඳන් අලුත් සිලබස් එක ගන්න මේක අපිට තියාගන්න දෙයි නේද දෙහිනේ හරි එහෙනම් මගේ කොල්ලෝ කෙල්ලෝ සතර මම දැන් මේ උගන්වන්නේ සතර කම්මන්ත්‍රණේ මෙලෝඩියක් ඉගෙනගෙන නැති උන්ට මිස මේක ඉගෙන ගත්ත උන්ට නෙමෙයි උන් දන්නානේ හරි සතර කම්මන්ත්‍රණේ පාඩම මෙලෝඩියක් ඉගෙනගෙන නැති එච්චර මතක හිටින්නේ නැහැ අර මේ එහෙම ස්පීඩ් නැති දරුවන්ට තමයි මේ ඉමීට චිත්‍ර වලින් එහෙම කියලා දෙන්නේ හරි එහෙනම් ඔන්න සතර කම්මන්ත්‍රණේ අපි බලනවා ටියුට් එක ගත්තද පුතා නේද ඔන්න සතර කම්මන්ත්‍රණේ පොතක් ගන්න පොතක් අරගෙන සතර කම්මන්ත්‍රණේ පාඩමේ පුතේ අපිට තියෙන කොටස් හතරක් නේද කොටස් හතරක් තියෙනවා ওই හතරේ පළවෙනි කොටස තමයි සතර කම්මන්ත්‍රණේ නේද සතර කම්මන්ත්‍රණේ පළවෙනි කොටස ඔන්න ඊපස්සේ ආම අනුමාත්‍රකාවක් තියෙන මියුළු නුවර වටලෑම අනුමාත්‍රකාව තුන්වෙනි අනුමාත්‍රකාව යුද්ධෝපායේදීම යුද්ධ උපායේදීම ඊපස්සේ යුද්ධයක් තියෙන ධර්ම යුද්ධේ එහෙනම් ওই කොටස් හතර තමයි ඔන්න ටියුට් එකේ තියෙන සතර කම්මන්ත්‍රණේ කොටසේදී කරුණෝ අපි
සරලව කොටස් වලට වෙන් කර ගනිමු කියලාද? හරි ගනි. හරි එහෙනම් ඔන්න හිතා මගේ පුතාලට තියෙන්නේ මං හිතන්නේ හොඳ සිහියෙන් අහගෙන බලාගෙන ඉන්න විතරයි. අහගෙන බලාගෙන ඉන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මං හිතන්නේ ආය පාඩම් කර කර ගොඩක් මහන්සි වෙන්න වෙයි කියලා. සිහියෙන් අහගෙන හිටියොත් මිස අවසිහියෙන් අහගෙන හිටියොත් නැති මතක ඉන්නේ නැහැ නේ කොහොමද? නේද? එහෙනම් හොඳට මේ පැත්ත මං ඉතින් මේක මකර කලි දාලා හරිද? මම මකන්න එපේ මේක මේ මේකේ ඉන්න අපේ ස්ටාෆ් එකේ උගන්නේ නැහැ නේ ලැජ්ජයි කියලා මේක මකන්නවත්. හරි. එහෙනම් අක්‍රම බහුරජ්ජිලුත් මකලා දාමු. පොත් ගුලත් මකමු. ඊට පස්සේ නිදිමතත් නැහැ කම්මැලිත් නැහැ මොනවත් නැහැ ආයේ අලුත් වෙලා එනවා හරි මේ බඩ බලගන්න පුතා මේක මේ ඉන්දියානු කතාවක් නේ දඹදිව කතාවක් නේද දඹදිව මේ කතාවේ හැටියට තිබ්බ නුවරවල් 100ක් නුවරවල් කියද 100ක් තියෙනවා මේ නුවරවල් 100 ප්‍රධාන ටිකක් ටිකක් ප්‍රබල රජවරු ඉන්නවා ප්‍රබල රජෙක් තමයි එක රජෙක් තමයි බ්‍රහ්මදත්ත කියලා කියන්නේ බ්‍රහ්මදත්ත කියලා කියන්නේ මේ නුවරවල් වල හිටපු බ්‍රහ්මදත්ත රජුරු ප්‍රබලයි. අපි බලමු. ඔන්න අපිට මේ නුවරවල් 100න් අපි දෙකයි ගන්නෙ. හරිද? දෙකක් අරගෙන අපි අපේ පාඩමට යනවා. ඔන්න නුවරක් තියෙනවා. නුවරක් තියෙනවා. නුවර මේ නුවර නම තමයි පුතා උත්තර පංචාල නුවර පංචාල කියලා ලියන්නේ මෙහෙම හැබැයි පංචාල නුවර මේ විදිහට ලියලා පුරුදු වෙන්න ඕනේ මොකද අපි උත්තරේ ලියන්නත් තිබේ නේද උත්තර පංචාල නුවර හරි එක නුවරක් තියෙන උත්තර පංචාල අනිත් නුවර නම මොකද්ද දන්නවද අනිත් නුවර නම මියුළු නුවර මොකද්ද මියුළු නුවර උත්තර පංචාල නුවර මියුළු නුවර ඔය දෙක තමයි අපි ගන්නෙ ඊට පස්සේ මේ නුවරවල හිටපු කවුද මේ උත්තර පංචාල නුවර ඉන්න රජුරුව බලමුද ඔන්න උත්තර පංචාල නුවරේ ඉන්න රජු තමයි අනේ බ්‍රහ්මදත්ත කිව්වට අනේ හරි සීට් නමක් තියෙන කෙල්ලෙක්ගේ අපි බලමුද කෙල්ලෙක්ගේ නමක් තියෙන චූලනී බ්‍රහ්මදත්ත හරි ටිකක් කෙල්ලෙක්ගේ නමකුත් තාගේ එහෙනම් උත්තර පංචාල නුවර රජු චූලනී බ්‍රහ්මදත්ත මේ රජුරෝ කොටිම දැම්මම කියන්නකෝ හරිම බලලෝභී මේ රජුරෝ හරිම බලලෝභී හරිම බලලෝභී උත්තර පංචාල නුවර ඉන්න රජුරෝ හරිද මේ දැන් අපි පෙන්නමනේ චුට්ටක් ෆොටෝ එකක් දාන්නෙම නැත්තම් අමතක වෙන දැන් රජුරෝ කොටුණක් දාගෙන අනම්මනා ගිහමනේ ඉන්නේ හරිම බල ලෝභී හා තමුන්ගේ දේවල් පේනනි මූණ එහෙම තමයි රජුරෝ නිකන් ටිකක් පේන මූණෙම පේනනේ හරි එතකොට චූලනී බ්‍රහ්මදත්ත රජුරෝ බල ලෝභී වගේම නපුරි කියලා කියන්න පුළුවන් හරි ඊට පස්සේ යන්නේ එහා පැත්තට යනවා දැන් මේ දඹදිව තියෙන අනිත් නුවර මියුළු නුවරනේ මියුළු නුවර රජුරෝ නම මියුළු නුවර රජුරුවන්ගේ නම වේදේහ රජු
Ada kan aku ada, ayo, ayo, bisa,
Hari, onna, oi chutta puthe camera ekak aithanaka chutta kinna. Hari, menne kiyawatta bawuna. Hari, me chulani Brahmadatta rajjuru anta arthayen dharmayen upades denna kiyawatta bawuna soda. Neda? Ah, eh me arthayen dharmayen kiyuwe mehema karanna me vidihata karanna kiyala upades denna kiyawatta bawuna. Man aasaya katha handa. Ah. Habai bara wathana yonna therenne. Eyyo appa ni kalli yanne ba nikan mehema. උපදෙස් කියන් කේවට්ටෝ කී කරණේව කරන්න කිහි මොකද උනේ සවද අර පොරෙම මොකද උනේ ඕ දැන් මේ නම වෙනද එක්කෙනෙක් ගියා ඊට කලින් නම වෙනද තව එක්කෙනෙක් ගියා ඊළඟ වෙන නම වෙනද අනිත් ඔකෝ අනේ පලච්ච කියලා තමයි මම නම් කියන්නේ නම් හොඳයි නේද ඕ දීලා මොන කෝල් එකක් මටද දෙන්නේ මට සුවඳට ඉතින් කවුද කෝල් දෙන්නේ අර කවුද අර අර රටේ මිනිස්සු දුක් විඳිනවා හිරිහැර විඳිනවා එක එක කරදර විඳිනවා නැත්ද හසුන ඕ අප්පා මඩ තීසන ඕනේගේ අර මොකද ගුඩු ගුඩු ගානක තියෙන්නේ තරම් ගියාම ගුඩු ගුඩු ගානේ ගුඩු ගුඩු ගානේ අර මේ අර ලනු වැද්දාම ගුඩු ගානේ කියන්නේ ඔබ කියන්නේ මේකට පෙට්‍රෝල් හොයන්න ගිහිල්ලාම එපා වෙන ඒක හොයාගෙන ඉද්දි ගෑස් ටැංකිය ඔව් ඈ දෙදායෙන් පස්සේ මේ ඉන්නයිද නිකන් අනේ මන්ද කියලා ඒකේ කිව්ව කියලා ඇයි දන්නේ TikTok කරනවායි Facebook යනවායි ඒ මෙවය නමුඬ කරන්න පුළුවන් මලේලව නැහැ කියලා හැබැයි දරුවෝ මන්නම් අර දෙන්නේ එමය ඒ TikTok කරන්නේ Facebook යන්නේ ඒ ඉගෙන ගත්තේ නැති නූගල් බොහෝ බහුතරය ඉගෙන ගත්තුනොත් දෙනවා ඒ හොඳ quality TikTok කරාට කමන්නේ එහෙම නෙමෙයි මේ අර එහෙම අර කිසිම අධ්‍යාපනයක් නැඹුරු නැති මේ අපේ දරුවෝ එහෙම නෙමෙයි අපේ දරුවෝ හැම අතින්ම දක්ෂ දරුවෝ මේ නිකන් සිලබස් එකේ නමේ විතරක් ගන්න බලාගෙන ඉන්න එහෙම දරුවෝ නෙවෙයි ඈ රට බේර ගන්නවා සෝද බේරන්නේ දන්නේ නැහැ මං අහන්නේ නෙමෙයි ඉන්නේ දන්නයි නෙමෙයි මං කෝකටත් යන්නම් ඇයි දන්නේ අර මේ අර කිරිකෝල් මැච් එක තියෙනවා හා කිරිකෝල් මැච් එක බලන්න ගේනවා සෝන ඒක අතම දාලා තියෙන මම හිමේ ඉඳ මට උමුලා උකෝ කතා ඒක නිවෙන්න ගන්න බොරුද හායි හායි එතකොට පොතේ මේ උත්තර පංචාලේ නුවර බ්‍රහ්මදත්ත රජුන්ට ආර්තේන් ධර්මයෙන් උපදෙස්ුනේ කේවට මින්න මියුණු නුවර වේදේහ රජුන්ට උපදෙස් දෙනවා කවුද මෙන්න මහෞෂධ පඬිතුමා මහෞෂධ පඬිතුමා දැන් පුතේ පේනවනේ දෙමිතන කේවට් නමම චාටර් නමක් නේද කේවට් ඒ අච්චර නිකන් කැලපෙන්නේ නැහැ නිකන් කෙවුලා බිලී බාන්න කුදු එහෙම එකක් තමයි ලෝ ඒ අර්ථයෙන්නේ නමුත් මහෞෂධ පඬිතුමා ආ එතන තියෙන නමේම ගැම්මක් නේද නමෙන් වෙනවා
මහෞෂධ පඬිතුමා තමයි අපිට මෙතන වැදගත් වෙන්නේ උම්මගේ ජාතකේ මහෞෂධ පඬිතුමා ඊටාම බුද්ධිමතේ ප්‍රඥාවන්තේ කියලා කියන්නයි අපිට ඕනේ මහෞෂධ පඬිතුමා ඊටාම බුද්ධිමතේ ප්‍රඥාවන්තේ කියලා කියන්න තමයි අපිට ඕනේ මොකද බෝධිසත්ව චරිතය තමයි මහෞෂධ පඬිතුමා බෝධිසත්ව චරිතය ඉතාම හොඳ ප්‍රඥාවන්ත චරිතයක් කියන්න තමයි ජාතක කතා කරුවට ඕනේ. හරි. එතකොට මහෞෂධ පඬිතුමා සියල්ල කරලා දෙන්න නිසා වේදේ රජුරණ කිසි ප්‍රශ්නයක් නැහැ. වේදේ රජු රජකම කර රජ නමට රජකම කරා. මෙතුමා තමයි රට සියලු දේන් ආරක්ෂා කරගත්තේ හා රටේ සංවර්ධන කටයුතු සියල්ල කළේ. අදටත් අපිට මහෞෂධ කෙනෙක් හිටියා නම් අපේ රටත් බේර ගන්න පුළුවන් මේ වෙලාවට. දැන් ඉන්නේ කේවත්තේ විතරනේ පුතේ ඒ කයි කරුමෙකට තියෙන්නේ නේද හරි එහෙමනම් පුතා දැන් පුතාලට මේ ටික මං හිතනවා අපි කතා කරන්නේ සතර කම්මන්ත්‍රණේ කතා කරන්නේ දඹදිව උත්තර පංචාල නුවර මියුනු නුවර ගැන රටවල් 100ක් නුවරවල් 100ක් තියෙනවා නමුත් අපි අපිට ගන්න තියෙන්නේ මේ නුවරවල් දෙක ආයම කියනවා උත්තර පංචාල නුවර චූලනී බ්‍රහ්මදත්ත මියුනු නුවර වේදේහ රජු ඊට පස්සේ අග්‍ර පුරෝහිතයෝ දෙන්නගෙන කියනකොට කේවට්ට තමයි චූලනී බ්‍රහ්මදත්තගේ අග්‍ර පුරෝහිත මහෞෂධ තමයි වේදේහ රජුරුවන්ගේ අග්‍ර පුරෝහිත මහා ඖෂධයක් අරගෙනලු ඉපදුනේ සඳුන් ගැටයක් ජාතක කතා කියලා කියන්නේ පුතා බුද්ධාගම එහෙම නෙමේ මේ සාහිත්‍ය ඇත්ත කතා නෙමේ මේක ඇත්තටම තියෙන ප්‍රබන්ධ මොකද බෝසත් චරිතයයි බුද්ධ චරිතයයි පටලා ගන්න එහෙම එපාමගේ පුතේ හරි එහෙනම් දැන් ඔන්න පුතාලා ගන්න අපේ පොත දැන් මං හිතන විදිහට ප්‍රශ්නයක් නැති වෙයි ඔයාලට මේ පොත පාවිච්චි කරාට යටින් ඉරියට ගත්තට ප්‍රශ්නයක් නැති වෙයි මොකද හේතුව තමයි 2024 ඉඳන් අලුත් සිලබස් එකක් තියෙන නිසා මේ පොත් වැඩ කරන්නේ නැති වෙයි පස්සේ නේද ඒ නිසා ඔන්න පුතා දැන් ටියුට් එකේ තියෙනවා මම මේ ටියුට් එක හදලා තියෙන්නේ පළවෙනි ඡේදෙ පි පළදනේ අපේ ඉස්සලාම පාඩමේ දෙවෙනි පිටුවේ තියෙන පළවෙනි ඡේදෙ ගැන තමයි කියන්නේ හරි පළවෙනි ඡේදය ගැන තමයි කියන්නේ මේ පළවෙනි ඡේදය ගත්තාම අපි ඉස්සෙල්ලම පොත ගන්නවා පොත අරගෙන පුදී පළවෙනි ඡේදේ වෙන් කරන්න පළවෙනි ඉරක් ගහලා හොඳටම වෙන් කරගන්න පළවෙනි ඡේදේ අරි ඡේදෙන් වෙන් කරගන්න ඉරක් ගහ ඉස්සෙල්ලම මම ඔයාලට ලේසි ක්‍රමයක් කියලා දෙනවා දිගට තියෙන පාඩ සංකීර්ණ පාඩ සරල කරගන්න නැත්තම් ලේසියෙන් පාඩම් කරගන්න ලේසි වෙන. හරි. ඊට පස්සේ සතරගම්මන්ත්‍රය දිගයි කියලා කියන්නේ නැහැ. සතරගම්මන්ත්‍රය අමාරුයි කියලා කියන්නේ නැහැ. හරි. ඔන්න පුතා. ඉතින් ගහගත්තද? පළවෙනි ඡේදේ වෙන් කරා. වෙන් කරාට පස්සේ වෙන් කරලා අපි දැන් මේ ඡේදේ බලමු මොකද්ද වෙන්නේ කියලා. අපි දැන් දන්නවා මේ චරිත ගැන. නේද? මේ චරිත ගැන දන්නවා. මුලින්ම පටන් ගන්න පුතේ මම වචනයක් පාසා මං හිතන්නේ කියලා දෙන්න වේයිද? නැත්නම් එහෙම කියලා දෙන්න වේද? මයි පුතාලා මට චූටි අයිඩියා එකද මේ දරුවා අන්විට් කරන්න. එහෙම කියලා දෙන්න වේද? නැත්නම් වචනයක් වචනයක් පාසා කියලා දෙන්න වේද නැත්නම් කරුණු ටික කියලා දීපුවම ඇද්ද කතා කරන්න බුදා අපි අන්මියුට් කරනවා කතා කරන්න කෙටියෙන් කරන්න කරුණු ටික කියලා දුන්නම ඇති කරුණු ටික කියලා දුන්නම ඇති ටීචර් හරි හරි එහෙනම් ඔන්න පුතේ අපි දැන් යනවා දැන් ඉන්නවා බ්‍රහ්මදත්ත රජුරුව ගැන තමයි මේ පළවෙනි රජුරුව ඉන්නා කියලා කියන. ඔන්න අපේ ප්‍රධාන චරිතය තමයි මේකේ කේවට්ට චරිතය. කේවට්ට පාන්දරින් නැගිටිනවා. පාන්දරින් නැගිටලා තමුගේ ඒ කාලේ හැටියට සුකෝපභෝගී
සුකෝපපෝගි සයනේට වෙලා නැගිටින්න තුර චුට්ටක් එහෙ මෙහෙ බලනවා. බලනකොට ඔන්න කේවට්ට මෙහෙම දෙයක් කියනවා. කේවට්ට ඔන්න බලා ගන්න පොත. පොත බලා ගන්නට අපි පොතේ තියෙන විදිහට නෙමෙයි චුට්ටක් අහගන්න පුතේ. මට මේ සබ්බ සම්පත් ලැබුණේ මාගේ රාජ්‍ය වාදින්දා. මම කොච්චරනම් සපවින්නොත් සුවඳ මල්වල ඉල්ලලා කාමරේ පුරාම එක එක පාටම යම් බැඳලා. ඇත්තටම කොච්චර සුභෝභ භෝගී ජීවිතය. මෙච්චර සැප සම්පත් දැන් තියෙනවා නම් අපේ රජරුව දඹදිවටම ඒ කියන්නේ මේ ඉන්දියාවටම මහරජ කරොත් මට පුළුවන් අග්‍රපුරෝහිත වෙන්න. දෙහෙම යන්න ඕනේ රජතුමා හමු වෙන්න. ගමන්ට ඕනේ හොඳ පැලෑන් එකක්. ඔන්න කේවට්ට ඔහොම හිතනවා. නමුත් අපේ පොතේ තියෙන ওই භාෂාවෙන් නෙමෙයි නේද? පුරණෑගල යුගී භාෂාවෙන්. එතකොට මගේ පුතාලා එන්න ඒ ටික අපිට කටපාඩම් කර මම කටපාඩම් කරගන්න ඕ කියන ඒවා ටික පුතාලා කටපාඩම් කරගන්න. මොකද විභාගෙට අත්‍යවශ්‍ය දේවල් කටපාඩම් කරගන්න වෙනවා. මොකද මේක දැන් කේවට්ට කාමරේ දිහා බලනකොට කේවට්ටගේ කාමරේ ওই වගේ. කොහොමද ඔන්න උදාරණ හම්බෙනවා හතරවෙනි රූලේ ගන්ධ ධාම පුෂ්ප ධාමා වලම්බිත නානා වර්ණ විචිත්‍ර විතානෝපලක්ෂිත නේද? අක්ක ටිකක් උඩුක් වෙන. එහෙනම් ওই ටිකට ගහගන්න ඉරක්. මොකද මේකේ අපිට අහන ප්‍රශ්නවලට මොකද අපෙන් අහන අපිට භාෂාව කොයි වගේද? එතකොට අපිට තියෙනවා කියන්න පාලි සංස්කෘත මිශ්‍ර භාෂාවක් භාවිත කරනවා. එහෙනම් ගන්ධ ධාම කිව්වේ සුවඳ වැල්. ගන්ධ කියන්නේ සුවඳ වැල්. පුෂ්ප ධාමාව ලම්බිත ඒ කිව්වේ පුෂ්ප පුෂ්ප ධාම අවලම්බිත. අවලම්බි වෙන අර කතාවක් එහෙම නෙමෙයි ඈ. අවලම්බිත මල්වැල් වලින් සැරසු. මල්වැල් වලින් සැරසපු. හරි. එතකොට මෙන්න නානා වර්ණ. නානා කියන කඩේ නම නෙවෙයි. නොයෙක් නොයෙක් වර්ණ. එක එක පාට විචිත්‍ර අලංකාර කරපු විතානෝපලක්ෂිත. විතාන වලින් උපලක්ෂිත. වියන් වලින් සැරසු. විතාන කිව්වේ වියන් පුතේ. ඔ සමහර දරුවෝ අපිට අමාරු වචන දන්නේ නැහැ කියනවා. හරි අමාරු වචන මම කියලා දෙන්න. එතකොට විචිත්‍ර වියන් වලින් සැරසු. යහන් ගර්භය. මේ තමුන්ගේ යහන් ගැබ දිහා බලාගෙන තමයි මේ කතා කරන්නේ. හරි. ඊට පස්සේ දැන් ඔන්න කේවට්ට යනවා. කොහෙටද යන්නේ? මහුල් වෙන්න මෙහෙම හිතලා රජුරවන්ට උපදෙසක් දෙන්නයි යන්නේ. මොකද මොකටද යන්නේ පුතේ? ගහගන්න මේක ලද්දිරා. ඉසේ වොහොත් මමත් අග්‍ර පුරෝහිත වෙමි. ඒක අත්‍යවශ්‍යයි අපිට. මොකද අපිට හිතෙනවනේ කේවට්ට මේ රජුරවන්ට කලගුණ සලකන්න තමයි මෙහෙම කරන්නේ කියලා. නමුත් ඊළඟ රූලෙන් අපිට දැනෙනවා මොකටද මේ ඉසේ වොහොත් මමත් අග්‍ර පුරෝහිත වෙමි. අපි මේ රජුරව රජ කරවන්නද මේ? මට අග්‍ර පුරෝහිතකම දැන ලබ ගන්න. නේද? දැන් ওই දේශපාලඥයෝ මොකද තමුන්ගේ ගේනාව ආගමටි ජනාධිපති කරන්නේ? මට අග්‍ර පුරෝහිතකම හරි පුරෝහිතකමක් හරි අඩුගානේ පාර්ලිමේන්තුවටවත් ඇදී තියා ගන්නම් කියලා නේද දිරවන්න හදන්නේ නේද? ඒ නිසා ඒක තමයි මෙතනත් එන්නේ. එතන එහෙනම් කේවට්ට චරිතය ගැන තමයි මේ කියන්නේ. හරි. ඔන්න උදෑසනක්සේහි උදෑසනව රජිරුවන් ළඟට ගිහිල්ලා හොඳට නිද ගියල් ස්වාමිනි අහනවා අපි බලමු නේද කියන්නේ කියලා. හා රජතුමනි සුබ උදෑසනක් වේවා ඔබතුමාට. ඊයේ හොඳට නිින්ද ගියාද ඔබතුමාට? රජතුමනි මම මේ ආවේ ඔබතුමාට කාරණාවක් කියන්න. මේක බොහොම විශේෂ කාරණාවක්.
Mata kala itu kata awakmu dia nama. Ah, Eva cari ni. Ha, bo. Me itu nuar di rahsian deh berada tu mani. Binti mana tak kandi kan? Apa yang mau lu enak? Ha, enang. Itu nuar di rahsian deh ber. Kota pi itu kata awak. පාඩමේ සතරකම් මන්ත්‍රණයේ යොදාගෙන ඇති භාෂාව මෙහි සාර්ථකත්වයට හේතු වී ඇත විමසන්න කියපාව එක කරුණක් මන් දැන් කියවා පාලි සංස්කෘත මිශ්‍ර භාෂාව භාවිත කරයි ඔන්න පළවෙනි කරුණ ලියාගත්තොත් ඔය පාලි සිංහලින් විතරක් නෙමෙයි තියෙන්නේ පාලි සංස්කෘත මිශ්‍ර භාෂාව ඒක ලියාගෙන උදාහරණ දාන්න පුළුවන් ගන්ධ දාම පුෂ්ප දාම අවලම්බිත නානා වර්ණ විතානෝ ඒක ලියන්න පුළුවන් නේද ඒක අමාරු වගේ නෑ වෙන එකක් පස්සේ අපිට හම්බ වෙනවා ඒක ඕනද හරි භාෂාව කියලා ලියාගන්න කෙටියෙන් ලියාගන්න භාෂාව කියලා ලියාගෙන පාලි සංස්කෘත මිශ්‍ර භාෂාවක් යොදයි දැන් තහම්විච්ච දහන කියන්නේ ගන්ධ දාම පුෂ්ප දාම ඒ ටිකක් ඉතින් ලියලා ඉතින් ටිකක් තියාගෙන පස්සේ ලියමු නේද හරි ඔන්න භාෂාවට එක කරුණක් හම්ුණා වගේම දැන් දෙවෙනි කරුණා අපිට මේ ළඟින්ම අපිට සපයා ගන්න බුණ පළවෙනි ඡේදෙම මොකද භාෂාවේ දැන් බුදි මේ පරණ බණ කතා සිංහලට පරිවර්තනය කරපුවාම අපි ඒ රීතියද කියනවා ගද්‍ය ආඛ්‍යාන රීතිය කියලා ගද්‍ය ආඛ්‍යාන රීතියෙන් එක දිගටම කියාගෙන යනකොට පාඨකයාට හරි කම්මැලි යෑමක් දෙකක් යනවා ඇති වගේ හිතෙනවා නේද පාඨකයාට ශ්‍රාවකයන් ඉන්න මේ ඒකාකාරීත්වය බිඳින්න ඒකාකාරීත්වය බිඳින්න මොකද කරන්නේ රචකයා මේ ගද්‍ය ආඛ්‍යාන රීතිය මැදට දෙවස් සංවාද යොදනවා එහෙනම් අංක දෙක භාෂාවේ ලියා ගන්න දෙවසා සංවාදය උදයි මම ඔය ඔයාලට කවියකින් දෙනවා පස්සේ ෂෝට් ෆෝම් එකේ ක්ලාස් එක නන්ද මම ෂෝට් ෆෝම් එකෙන් දෙනවාගෙන නේද හරි නමුත් දැනට ලියගන්න දෙවසා සංවාදය දෙනවා ඒකට දාන්න පුළුවන් මොකද්ද ඔන්න දෙවස මොකද්ද දේවයන් වහන්සේ කොට පියුතු කතාවක් ඇත කියවා ආචාර්යනි එතුළු රහස් කියන්න පිළිවෙල මගුල් වෙලට යන්න එහපත ආචාර්ය ඔය වගේ දෙවස පස්සේ තමයි නමුත් අපි දැනට හම්බෙනකින් කොට දා ගන්න බලමු. හරි. එහෙනම් දැන් ඔයාලා ඉතින්ට ඉරක් ගහගත්තා. මගේ පුතාලා දැන් උය ගහගatti ඉර තියෙනවානේ. ඒකෙන් උඩ කොටස. ඉරෙන් උඩ කොටස තනි කරම සංගල වරහණ දාලා මෙන්න මෙහෙම මං ඉන්න බෝඩ් එක මකන්නත් එපේ නේ. එහෙනම් මැකුවා බෝඩ් එක ඒ වැටත් මම ගොනේ ආයේ හරි බෝඩ් එක මකලා ඔන්න මම දැන් ඔයාලට පෙන්නනවා මෙහා පැත්තේ ඉඳ තියනනේ මේක මුළුමනින්ම සංගල වරහණකට දාගන්න දැන් මේ ඡේදෙම සංගල වරහණකට දාගන්න දාගෙන ලියාගන්න මේ ඡේදෙම අපිට හම්බෙන්නේ කේවට්ට චරිතය හඳුනා ගැනීම මෙතන ලියාගන්න කේවට්ට චරිතය හඳුනා ගැනීම කියන මෙම් කියයි පළවෙනි ඡේදෙන් අපි කේවට්ට චරිතය හඳුනා ගන්නවා කොහොමද හඳුනාගන්නේ හේවත්ත චරිතය හඳුනා ගැනීම දැන් අපිට ක්ලාස් එකේ වගේ කතා කරන්න බෑ නේද ඒකයි වැඩේ කතා කරන්න ප්‍රශ්න හන්ද එහෙම බැරි එකක් තියෙනවා හයි කේවර්ති චරිතය හඳුනා ගැනීම කියපම දැන් පුතාලා ඔය තව තැනකින් චුට්ටක් ලියාගන්න දැන් අපිට කේවර්ති චරිතය මොනවද දෙකේ ලක්ෂණ මොකද අපෙන් අහනවා කේවර්ති බමුණාගේ චරිතය
අපිට තියෙනවා ලියන්න ප්‍රශ්නවලට උත්තර. කීවට බමුණ ඇච්චක්ද මොකද්ද මේකින් ඔයාලා අඳුරගත්තේ? කියන්නේ ඇහෙන්න ඕනේ කිව්වට නේ. හරි. අපි ඉස්සෙල්ලාම අඳුරගත්තා ඔන්න ඔයාලට ලියා ගන්න පුළුවන්. ඔයාලා නෝට් එකක් දා ගන්න පුළුවන් කීවට චරිතය ගැන මොකද්ද? චෝලනී බ්‍රහ්මදත්ත රජුගේ පුරෝහිතයා. ඒක චෝලනී බ්‍රහ්මදත්තගේ පුරෝහිතයා. ඊට පස්සේ අධික සුඛෝපභෝගී ජීවිතය ගෙවන්නේ පොසත් අපේ ඉන්න කේවට්ටලා වගේම තමයි අධික සුඛෝපභෝගී ජීවිතයක් ගෙවන්නේ ඒ කාලේ හැටරු සුපිරිම කාමරයක් තමයි බෙඩ්රූම් එකක් තමයි තියෙන්නේ හරි සුඛෝපභෝගී ජීවිතයක් ගෙවන්නේ ඊට පස්සේ අපිට තව හම්බුණා රජු මහ මුළු රටවල් සීම මුළු දඹදිවම මහරජු කරනවා එසේ වුවත් මමත් අංක පුරෝහිත වෙනවා මොකද්ද මෙතනින් කියන්නේ බලලෝපී පුත්කලේ කියලා ලියා ගන්නත් පුළුවන් ඊට පස්සේ හැබැයි තව එකක් තියෙනවා ඔයාලට මෙතන මට ඉර ගහ ගන්න කියන්න බැරුණා අපිට ජාතක කතා කරුවම කියනවා තුන්වෙනි රූලේ පළවෙනි ඡේදේ ඌතුමෝ නුවණැත්තාහ වියත්තාහ කියලා අඳුනලාදරා නුවණැති කියලා කියන්නේ ඥානවන්තයි වියත් කියලා කියන්නේ උගත් ගහගෙන ඉරකේතර ඥානවන්තයි උගත් කියන ජාතක කතා කරුව අපිට කියනවා හරි එහෙනම් ඊට පස්සේ දැන් ඔන්න අපිට පළවෙනි ඡේදේ අපි ඉවර කරනවා පුතාලට තේරෙන්නේ නේද මේ පළවෙනි ඡේදේ අපි සාමාන්‍ය ක්ලාස් එක කරගෙන මේ වචනේ කරලා හිමීට කරලා එහෙම කරනවා නමුත් අපිට තියෙන කාල වෙලාවත් එක්ක අපි මේ යන්නේ නේද ඊට පස්සේ පුතේ දෙවෙනි ඡේදයට යනවා දෙවෙනි ඡේදෙදී අපිට හම්බෙනවා මොකද දැන් මගුල් වෙනට යනවනේ මගුල් වෙනට යනකොට මගුල් වෙනේ කේවට්ටයි බ්‍රහ්මදත්තයි රජුරුව දැන් ඉන්නවා මොකටද මහා ප්‍රබල රහසක් කියන්නේ නේන්නේ රහස කියන්නේ යන අල්ලපනල්ලේ දැන් සේනාවත් එළිය නවත්තලා යන්නේ මගුල් වෙනේ ඉන්නේ බ්‍රහ්මදත්ත රජුරුයි කේවට්ටයි විතරයි වෙන කවුරුවත් නැහැ පුතාලට මේක මතක තියාගන්න ලේසි චිත්‍රයක් මොතනින් අරගන්නේ මට දැන් ඒ චිත්‍ර ඔයකට මට හඳින්න බැහැ එතකොට දෙන්න ඉන්නකොට තව හොරෙක් චූටි හොරෙක් හැංගිලා ඉන්නවා සල් ගහේ මුදුනේ කොලාස්සේ සල් ගහ ළඟ සල් ගහකේ වහලා පුංචි හොරෙක් හැංගිලා ඉන්නවා කවුද මේ හොරා මෙන්න හොරා මේ ඉන්නේ මේ හොරා මේ තමයි ගිරව නෙමෙයි මේකා නිකන් ගිරවෙක් නෙමෙයි ගිරා පඬිතෙක් හරි මේ ගිරා පඬිතයාගේ අයිතිකාරයා කවුද කියලා අපි තව චුට්ටකින් කියනවා මේ ගිරා පඬිතයා කාගෙන්ද දන්නවද මහෞෂධ පඬිතයාගේ වේදේහ රජුරුවන්ගේ අග්‍ර පුරোহিত මහෞෂධ පඬිතයන්ට අග්‍ර පුරোহিত තනතුර ලැබිච්ච සැනින් මොකද දන්නවද කරේ පොතේ අග්‍ර පුරোহিত තනතුර ලැබිච්ච සැනින් රහස්සයෙන් රටවල් 100ක් තියෙනවා ඒ කාලේ දුරකට නෑ වෙන සංනිවේදන ක්‍රම නෑ අනිත් රටවල් 100ේ වෙන්නේ මොනවද කියලා හොයන්න යෝදේවෝ 1000ක් කියලා මේ යෝදේවෝ 1000ම අනික් රජවරු ළඟට පිටත් කරලා ඇරියා මොනවද වෙන්නේ මට පණිවිඩය දෙන්න ඕන සුටුස් ගන්නකොට රහසත්තු සේවයට යෝදේවෝ 1000ක් පිටත් කරලා ඇරියා මේ යෝදේවෝ 1000ක් ගැන මොකද්ද කියන්නේ අපිට කියනවා ජාතක කතා කරුවා මේ යෝධයෝ 1000ක් කොහොමද තන විපදිලා දෙන්නේ මහෞෂධ පඬිතු අති ප්‍රබල කෙනෙක් කියලා කියන්නේ ජාතක කතා කරුවා කියනවා මහෞෂධ පඬිතු ඉපදෙනකොට මේනුවර එක වාරටම අම්මලා 1000කට යෝධයෝ 1000ක් සට ගාලා ඉපදුනා කියමු යෝධයෝ කියද 1000ක් හරි මහෞෂධ පඬිතුයෝ ඉපදිච්ච දවසේම තමයි මේ යෝධයෝ 1000 ඉපදලා දෙන්නේ වෙන්න පුළුවන්ද බා හැබැයි උනාට කියන්නේ ජාතක කතාකාරයා කියන්නේ හරි දැන් මහෞෂධ පඬිතුයන්ගේ ගාන්න බැහැදිල වැඩිනේ දැන් යාළුවෝ මේ 1000ම යාළුවෝ හොඳම නිකන් බොක්ක ඔන්න රටවසියේ දයාලා දෙන තොරතුරු හොයන්නේ ඊ ආසෙම යෝධයෝනේ යෝධයොන්ට තැන් තැන් වල ගියාම පේනවනේ ඊ වගේ තැන් වලට යන්න මහෞෂධ පඬිතුයෝ කොච්චර ප්‍රඥාවන්තද කියනවා නම්
අරයෝදෝදාහා රජවරුන්ගේ රහස් සත්තු හොයන්න යවුවා වගේම මෙන්න මුව මේක කොහොමද වෙන්නේ මෙන්න මුව පිටකලා අරිනවා උදේ වැඩි උඩියද මොකද්ද නියුටි හැම තැනම පියාඹලා ගිහිල්ලා රහස් ඔත්තු දෙනවන මොනවද වෙන්නේ කියනෝ නම් රට පුරා ඇවිදලා කියන්න ඔන්න මුගේ ඩියුටිය අද මාරුදේ සලකන්නේ උඩ සලකන්නේ නැහැ ඩියුටියද එතකොට ගිහව මොකද කරන්නේ උදේම හැම තැනම පියාඹලා පියාඹලා දැන් දැන් පියාඹලා පියාඹලා හැම තැනම බර මොනවද නැහැ ඕපයක් හොයාගන්න අම්මට සිටි බලනකොට මෙන්න බ්‍රහ්මදත්ත රාජ්‍යරෝයි වේදී සෝරි බ්‍රහ්මදත්ත රාජ්‍යරෝයි කේවට්ටයි මගුල් වෙනටලා කුටු කුටුවක් කරනවා හැංගුණා සල් ගහේ පොලාස්සේ හැංගුණා දැන් මොන්න බ්‍රහ්මදත්ත රාජ්‍යරෝ මගුල් සල් වටේ ඉඳගෙන ඒ කියන්නේ පොඩි වටකුරු ගලක් තියෙනවා සල් ගහ මුදලේ මගුල් ඔක්කොම මගුල් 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 අපි කියන්නේ මොන්න මගුලක්ද දන්නේ මගුල් මගුල් කියන්නේ නෝටි වශයෙන් නෙමෙයි මන් මගුල් කියන්නේ රාජ්‍යරුවන්ට ආයිති මගුල් වෙන රාජ්‍යරුවන්ට ආයිති වෙන මගුල් සල් වලට රාජ්‍යරෝ ඉඳගන්න කුඩා ආසනය ගල් ආසනයක් තියෙනවා දැන් බ්‍රහ්මදත්ත රාජ්‍යරෝයි කේවට්ටයි දැන් මෙතන රහසක් කියන්න යන්නේ මොකද කියන්නේ ඔන්න ගිරව කියනවා මේ ක්‍රියාව දෙකලා මේ කාරණයක් උන මැනව අද පණ්ඩිතයන් වහන්සේට කිව යුතුක් අසින් මොකක් හරි දෙයක් තියෙනවා පණ්ඩිතයන්ට කියන්න තියෙනවා දෙයක් මම මේක අහගන්න ඕන කියලා හැංගිලා අහගෙන ඉන්නවා ඊට පස්සෙම දැන් දෙන්න රජුරෝ කියනවා කියන්නේ රහස කියන්නේ අපිට උනත් රහසක් අහවර මාර පස්සේ කියන්නම් ගේවා මම ආයේ පස්සේ වෙ අන්න කනේ අර කව කියන්නම හලෝ කියනවා හලෝ කිය යහනවනේ ඉතින් රජුරෝත් අහනවා හලෝ කියන්නම කීවට්ට කියලා ඇදිරි හරි අහනවා කිව ආචාරිනේ එතකොට ඔන්න කියනවා මොකද්ද කියන්නේ උපවාසයේ කන නමන්තක පොඩ්ඩක් මේ පැත්තට මගේ ළඟටම කන ලං කරන්න මේ මේකට කියන්නේ හතර කම්මන්තරණය කියලා ඈ මේක ඇහෙන්න ඕනේ ඔබතුමාගේ කන් දෙකටයි මගේ කන් දෙකටයි විතරයි ඕන රජතුමනි මම කියන විදිහට වැඩ කළොත් ඔබ වහන්සේට පුළුවන් මේ මුළු දඹදිවටම අග රජු වෙන්න. ඕ මම ඒක කරලා දෙනවා. ඉතින් කේවට ඔබ කියනවා. හරි මේකට කියන්නේ හතර කම්මන්ත්‍රය නැත්නම් සතර කම්මන්ත්‍රය. ම කේවටගේ කන් දෙකයි රජුගේ කන් දෙකයිනේ හතර. ඒක නෙමෙයිද හතර කම්මන්ත්‍රය සතර කම්මන්ත්‍රය කියන්නේ. එහෙනම් මේකයි කාටවත් ඇහෙන්න බෑ. හරි මේක මේ විදිහට වුණොත් එහෙම මං ඔබතුමා ගොඩ දාන අපේ කට්ටිය කියලා නේම කිව්වේ කාබනික පොරණවත්ත බා මං ඔබ රජ කරනවා අරක කරපා මං ඔබ රජ කරනවා කෙරුවේ රාජ හේලගේ වෙන දැන් කියනවා මොකද අග්‍ර පුරোহিতකම ගන්න ඕන හින්දා හරි ඊට පස්සේ ඔන්න මොකද තියෙන ප්ලෑන් එක පුතේ දෙවනි ඡේදයත් වල සංගල වරහණක් දාගන්න පොඩි සංගල වරහණක් දාගෙන ලියාගන්න ඔන්නේ අවස්ථාව කේවට්ට බ්‍රහ්මදත්ත කේවට්ට බ්‍රහ්මදත්ත මඟුල් උයනේ සාකච්ඡාව කේවට්ට බ්‍රහ්මදත්ත මඟුල් උයනේ සාකච්ඡාව හරි එතකොට ඔයාලට පාඩම් කරනකොට විභාගේ ලං වෙලා පාඩම් කරනකොට මගේ පුතාලට දැන් සංගල වරහන දාගෙන ඉර ගහ මේව කරගෙන ඉන්නේ ටක් ගාලා බලන්න පුළා පළවෙනි ඡේදය බලන්න පුළා කේවට්ට චරිතය හඳුනාගෙන ඉන්න තමයි මේකේ තියෙන්නේ එතන ඕනනම් තව ඔයාලට ලියන්න පුළා බලලෝභය කියලා හරිද එතන බලලෝභය තියෙන බව පේනවා අපිට විශේෂම කරන්නේ ඊට පස්සේ දෙන්නගේ සතර කම්මන්ත්‍රණය ගැන සාකච්ඡා කරන තැන තමයි දෙවෙනි ඡේදය තියෙන්නේ තුන්වෙනි ඡේදයට යනවා තුන්වෙනි ඡේදෙදී
ඔන්න කීවට ප්ලෑන් එක කියනවා. පුදුම ප්ලෑනක්. පුදුම වර කියනවා මේ බුද්ධිය පුදුමයි ඈ. ඒ තරමට කපටි කූට බුද්ධියක් තියෙන කේවට්ටට අපේ කාකට වගේ බුද්ධියක් තියෙනවා හොරකම් කරන්න මිනිවරන්ට ඒ තරම් හැසිරීමක් තියෙන්නේ ඔන්න බලන්න කොහෙනම් ප්ලෑන් එක ඔන්න රජතුමනි මුලින්ම අපි පොඩි නුවරක් වට කරා අපේ සේනාව අරගෙන ගිහින් වට කරලා මමේ නුවර ඇතුළට යන්න තියෙන පොඩි රාජ්‍යරටුවේ ඒ කියන්නේ රජතුමනි කුරුබිලියෙන් ඇතුළට ගිහිල්ලා ඒ නුවර රජුරුව හම්බ වෙලා කියනවා රජතුමනි අපිත් එක්ක සටන් කරලා වැඩන්නේ අපේ සේනාව බලවත් හින්දා අනිවාර්යෙන්ම බලපාලා දෙනවා ඒක හින්දා අපිට යටත් නැහැ යටත් නොවුනොත් සටන් කරලා අල්ලගෙන මරලා දානවා ඊට වඩා හොඳයි යටත් වෙන එක යටත් වුණාම මේ රටේ සේනාවත් අරගෙන අපි තවත් නුවරකට යනවා එහෙම කියලා ඒ රජතුමෝ කැමැති කරගන්නවා රජතුමනි ඊට පස්සේ ඒ රටේ සේනාවත් එක්ක තවත් නුවරකට යනවා ඒ නුවරත් ඒ වගේම යටත් කරගෙන තවත් නුවරකට යනවා අර විදියටම ඒ නුවරත් අල්ලගෙන තවත් නුවරකට යනවා ඒ ඔක්කොම සේනාවත් එක්ක ඔය විදිහට රජතුමනි අපි මුළු දඹදිවම අල්ල ගන්නවා එතකොට ඉතින් ඔබතුමා තමයි මුළු දඹදිවට මාගරජු වෙන්නේ තවත් දෙයක් තියෙනවා කියන්න ඔය යටත් කරගත්තේ රජවරුන්ට අපි සාදයක් පවත්වනවා මහා උත්සවයක් තියලා අපි යාලට රාමස් එක එක කෑම ජාති එහෙම තියනවා මේ මොකටද දන්නවද මේ ජයග්‍රහණය සමරන්ට කියලා තමයි මේ ජයපාන උත්සවය අපි තියන්නේ ඇති තරම් කණ්ඩ කොණ්ඩ සතුටු වෙන්න කියලා හැබැයි රජතුමනි අපි මේ රාවලට විෂ දාලයි තියන්නේ මෙයාලා මේ රා බීපුවාම මැරෙනවා මැරුණම අර පාල තියෙන ගඟට දානවා එතරයි එතරයි ඊට පස්සේ ඉතින් මේ රාජධානි සීයම මහරජුරු අගරජුරු ඔබ වහන්සේ තමයි ඔන්න කේවට්ටයක් කොහොමද කොහොමද ඒක කේවට්ටගේ බල ලෝභීකම හින්දා අච්චර හොඳට තිබ්බේ ලංකාව නැත්තර නැති කරලා බංකොල කරලා දැම්මා වගේ මේකේ වට්ටගේ බල ලෝභේ හින්දා මොකද කරන්නේ මේකේ වට්ට මොකද කරන්නේ කජිරණ්ඩක ප්ලෑන් එකක් කියනවා ඒක පොඩි නුවරක් වැඩ කරගන්නවා මේ පොඩි නුවර වැඩ කරගත්තට පස්සේ මේ පොඩි කුඩා නුවර ඉන්න රජතුමාට කියනවා අපි බ්‍රහ්මදත්තගේ සේනාව බ්‍රහ්මදත්තත් එක්ක ඔබට හැප්පෙන්න බෑ බ්‍රහ්මදත්ත රජුත් එක්ක අවනත වෙන්න අවනතුනොත් කිසි ප්‍රශ්නයක් නෑ අවනතුන වුණොත් මරලා දාලා අල්ලගන්න මේ රටේ රජුර මොකද කැමති වෙනවා නේද මුදේ බ්‍රහ්මදත්ත ප්‍රබල රජ කෙනෙක් ඒ නිසා හා කමක් නෑ එහෙනම් අපි යටත් වෙන්න කැමති වෙන්නේ අකමැත්තෙන් කියනවා යටත් වෙන්නම් කියනවා මොකද මැරෙනට වඩා යටත් වෙන එක හොඳයි ඊට පස්සේ කේවට්ට මොකද කරන්නේ මේ රටේ සේනාවත් අරගෙන ඊළඟ රටට යනවා ඊළඟ රටට යනකොට දැන් බ්‍රහ්මදත්තක සේනාව දැන් වැඩි වෙලා ඒ රටේ රජුරණ්ඩත් ඕකම කියලා ඒ රටේ රජුරු ආවනත කරගන්නවා ඒ සේනාවත් අරගෙන යනවා තව රටට ඔය විදිහට ගිහිල්ලා මොකද මේ සේනාවට කන්න බොන්න වැටුත් සියල්ල දෙන්න ඕනේ මේ රටේ රජුරු එතකොට ඔය විදිහට රටවල් සියම අල්ල ගන්නවා අල්ලගෙන අපි ඊට පස්සේ මොකද කරන්නේ නිකන් ඉන්නේ මේගොල්ලන්ට ජය සමරන්න කියලා අපි පාඩියක් දානවා සුපිරි පාඩිය දෙනවා ග්‍රෑන්ඩ් පාඩිය මොකද්ද ඒ කාලේ තිබි සුපිරිම බීම සුවිහිදි පානේ විතර තිබෙරා හරිද එතකොට තිබෙරා දැන් ඒවා තිබෙන්නේ
රාමණ්ඩපයක් අද රාමණ්ඩනේ මහා ලික ඒරියක කලේ ලික ඒරියක කදලා මුන්ට මාර විදියට අපි පාටියක් දෙන්න සැලසුම් කර අපේ උන්ට බත් පැකට් එකක් දෙනවා කියෝ තරක් බෝතලයක් දෙනවා කියෝ දෙන්නේ නැද්ද හේදත් එහෙම තමයි හරි රජුරෝ කියලා කට්ටියම කැඳවනවා කැඳවනා මොකද කරන්නේ රා දෙනවා හොඳට පාටියක් විදියට තමයි සැලසන්නේ අපි දෙන්න විතරයි දන්නේ මේ රාවට දානව වස වස දාලා ඒව බීවම එක එක වැටෙනවා රජුරෝ ඒ සෙනගයි ඇමතිවරේ වැටෙනවානේ වැටුණාට පස්සේ මැරෙනවා මැරිලා වැඩිච්ච මුම ජබ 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 ගාලා දානවා ගඟට ඉවරයි ක්ලෝස් සැරි ඔබතුමාලායි මහරජ මුළු දඹදිවටම අගරයි මම පුරෝහිත හරි එතකොට ඔන්න බුදා මේ කුරුබිලිය කියන වචනේ හොඳට මතක තියාගන්න පුඩා රහස්තර මොකද අපිට දෙවෙනි ප්‍රශ්නේ එනවා අමාරු වචන සරල වශයෙන් ලියන්න පළවෙනි එකට අපේ මොකද තුන්වෙනි ප්‍රශ්න පත්‍රයේ දෙවෙනි ප්‍රශ්නේදී මේ වගේ වචන අහන නිසා කුඩා රහස්තර එතකොට මුදේ මේ ඡේදය අපිට වැදගත් එතන සංග්‍රහ වරහණක් දාගන්න ඒ ඡේදෙම කව වෙන සංග්‍රහ වරහණක් දාලා ලියාගන්න සතර කන් මන්ත්‍රණය ඕක තමයි සතර කම් මන්ත්‍රණය කියලා කියේ මන්ත්‍රණය කියන රහසනේ ඔන්න රහස ඒත් එකම ඉතින් ඉඳ තියාගන්න තව ලියන්න තියෙනවා කේවට්ටගේ කපටි බුද්ධිය චූඩර් ලියාගන්න බුදන එක පොල්ගෙඩි සයිස් දාන්න බෑ හිතන්න කපටි බුද්ධිය හා උපాయ ඥානය ඥාලියන දන්නද ඥානපාලකි ඥා දානෝ නම් දාන්ත ජන යන දාන්න ඕන පූසණ ඥා උදවනෝ නම් මූර්ත ජන යන දාන්න ඕන ඒකත් එහෙමයි ඒකේ මේක දානව නම් මේක දාන්න ඕන පූසණේක නෙමෙයි ඥා කියන එක දානව නම් මේක දාන්න ඕන හරි එහෙනම් කේවටේ කපටි බුද්ධිය හා උපාය ඥානය එතනින් හෙලි වෙනවා තවත් එකම තවත් අපිට ලියන්න පුළුවන් තව ආර යටින් චූටි තැන තියෙන ඉඩ තියෙනවා එතන ලියා ගන්න යට ඉරින් යට අපිට ඉඩක් හොයා ගන්න පුළුවන් නේද මේ අවසානයේ තියෙනනේ හරි රජෙක් නම් කියනවා පිස්සුද කේවට අපිට පිස්සුද මේ අපේ රටේ මම රජුරෝ කියන්නේ රට ඇසේ සුරකින්න මේ මිනිස් ඝාතන කරන්න බෑ පිස්සුද පිස්සු නම් ගෙරෙන්නේ පමොංගල් දාලින් කියලා අහනවා එහෙම ඇහුවේ නෑ එහෙනම් යහපත ආචාර්යනි තුඹ කිලිස්සෙ මේ ගෙරෙන්නේ කීවා නේද එහෙනම් ඒකට ගහගන්න ඉරා යහපත ආචාර්යනි තුඹ කිලිස්සෙ මේ ගෙරෙමි අවසන් රූල් එකට ගයි ඉතලියාගෙන බ්‍රහ්මදත්ත රජුගේ බල ලෝභය එන අපිට පේනවා බ්‍රහ්මදත්ත හොඳ රජ කෙනෙක් නෙමෙයි අපේ දැන් ඉන්න රජා වගේමයි බ්‍රහ්මදත්ත කියලා කියන රජුරු එතනින් ආයි ලියන්න මානුෂීය භාවයෙන් තොර රජෙකි මානුෂීය භාවයෙන් තොර රජෙකි ලියාගත්තද මා පුතා අපිට බ්‍රහ්මදත්ත බල්ලෝබේ රජෙක් බලලෝභයෙන් යුක්ත රජ කියන අපිට මේ කරුණු කියලා කරුණ විතරක් කියලා බෑ අපි ප්‍රශ්නෙට උත්තරේ ලියන අනිවාර්යෙන් උදාහරණයක් එක්ක දෙන්න ඕනේ ඒ නිසා තමයි කඩපාඩම් කරගන්න කියලා කියන්නේ හරිද පස්සේ ආන්න බා අනේ ටීචර් උද්දෘත මොනවද අරකට තා කුණිය මොනවද උදාහරණ මොකද එහෙම ආන්න බා මේ දැන් කියන පාඩම් කරගන්න ඕනේ හරිද ඊට පස්සේ කවුද කේවට්ටගේ තියෙන නපුරුකම බලලෝභය ගැන කියන්න නම් අර අතන ඉඳන් ගහගත්ත නම් ඉරක් ඒත් ඇරේ එක්සියක් රජ දරුවන් අපගේ නුවරට ගෙන උත්තු වෙන දීරා මණ්ඩලයක් සාදා උන් නැවදෙන ආරා බොන්නට ඒරා මණ්ඩලයේ ඉදවල ඒක ලියගත්ත නම් හරි ඉර ගහගත්ත නම් හරි නේද ඔන්න එහෙම කියලා මේක කාටවත් එහා පැති විදිහ දෙන අනික් කෙනෙකුන් දත නොහැක්කේ අනික් කෙනෙකුන්ට දැනගන්න හම්බෙන්නේ නැහැ මේක කිසිම කෙනෙකුට දැනගන්න හම්බෙන්නේ නැහැ හරිද අපි දෙන්න විතරයි දැන් මේක දන්නේ මේක පුදුම ප්ලෑන් එකක් ඈ මේ වගේ ප්ලෑන් අපේ උන්ට තිබ්බ කියහංගෝ තිබිලා රටම උගණ්ඩාවටයි සීෂෙල්ස් වලටයි එහෙටයි මෙහෙටයි යන්න අපි අනේ බලන්නේ නර රට වෙසි උපව නේද එතකොට
දැන් මේ plan එකේ ඉසේහෙන් කල්ලෝයි වා යහපත් තැනකින් වහණක් කරමයි මම මේ කරමු රජුරෝ දැන් එකඟ වෙලා ඔන්න රජුරෝත් එකඟ වෙලා ඉන්නවා එතකොට දැන් ඕක කියලා දැන් හරි හැපි නේද කාටද හැපි අපේ කේවට්ටට හරිම සතුටුයි දැන් මේ රජුරෝ කේවට්ටට සෝරි රජුරවන්ට මේක කියවා දැන් එන යෑමක් තියෙන්නේ නේද කියලා ඉවර වෙලා දැන් යන්නේ යන්නේ මේකේ බමුණ ඔහෙවලේ වේගෙන්නේ තියෙන්නේ ඔන්න කේවට්ට ඕක කියලා ඉවර වෙච්ච ගමන් වැහැලෙනවලු සත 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 ගාලා දෙහැලෙනවලු නිකන් වැක්කිරලක් දෙනවා නිකන් මොනවාද ඉරලා උඩින් බරස් ගාලා දැම්ම ගියාකො මොනවාද වර්චස්පිඩ මොකද්ද වර්චස්පිඩ බලමු බමුණු සමාජයේ උපහාසයට ලක් කරන්න යෝණ ජාතක කතා කරුවට ගිනවලම කක්ක දම්මන්නේ ඉන්න අන්න අපිට හිනායක් කරන අච්චර නරක දෙයක් කරපු කේවටට හොඳ වැඩේ කියලා අපිට හිතෙනවා ඌව පහත් කරලා අපි හිනා වෙනවා ඒකට කියනවා පහත් කරලා හිනා වෙනවට කෙනෙක්ට කෙනෙක් පහත් කරලා හිනා වෙනවා කෙනෙක්ට දෙයක් කියලා හිනා වෙනට අපි කියනවා උපහාසය කියලා අපිට ඉබේම හිනත් යනවා ඒකට කියනවා හාස්‍ය කියලා ඔයාලගේ පෙරලා ගත්තොත් එහෙම 18 වෙනි පිටුව දෙවෙනි ප්‍රශ්නේ හාස්‍යන උපහාසයේ යුක්තව කේවට බොන්න ਵਿਚාරතය නිර්මාණය කර ඇති අන්දම පාඩම ඇසරින් විමසන්න එහෙනම් ඕකට අදාළ උදාහරණයක් තමයි ඕක අනිවාර්යම අනිවාර්යම කටපාඩම් කරගන්න ඕනද නැද්ද එපා ඕන එහෙනම් මොකද්ද මේක ෂෝක් එකට ජාතක කතා කරුවා කියනවා මේක හරියද නිකන් ඉතාලි ඒ කාලේ මල්ලක් කියලා කියන්නේ ඒ කාලේ ෂොපින් ගන්න මනම් තිබෙන්නේ නැහැ බා එළවලා බියපු මල්ලා මල්ලක් මල්ලකට දාපු හාල් මල්ලකට දාපු හාල් මෙහෙම සල්ල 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 ගහලා වැඩෙනවා උඩේ ඉඳන් හාල් ඉතාලි කඩදාසි මල්ලක් ගන්න කඩදාසි බෑග් එක කරලු කඩදාසි බෑග් එකට දාලා උඩේ ඉඳන් හාල් දැම්මම සල්ල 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 ගහලා වැඩෙනවානේ හරි ඒ වගේ ඒම් කරලා කියනවා කේවට්ටගේ ඔළුවටයි කඩරයි දැම්මේ අය ටික කට අපිට යන්න දැම්මේ නැහැ ඒක ජාතක කතා කරන උපමාවකින් කියනවා මොකද්ද උපමාව තමයි කියනවා සාල්නක ලාලා පාතට බානා කෙනෙකුන් මෙන්
සාල්ලක කිවිපු දෙමල්ලක මල්ලක දාලා පාතට බානා කෙනකුන් මේ මල්ලක දාලා පාතට මෙහෙම දානවා ඔබගේ හරි කීවට්ට පමුණා හිස වර්චස් පිරක් කියලා එහෙනම් පුතා ඒකට ගහ ගන්න ඕනේ ඉරක් සාල්ලක ලාලා පාතට බානා කෙනකුන් මෙන් කියන එක අපි අනිවාර්යයෙන්ම කඩපාඩම් කරගන්න ඕනේ කියන එක ලියා ගන්න උපමා යදනවා ඒකටත් උදාහරණ දානවා සාල්ලක දාලා පාත්‍ර බානා කෙනෙකු මේ උපමාව මල්ලක දාලා හාල් පාත්‍ර දානවා වගේ උපමේය තමයි මොකද උපමේය තමයි ගිරවා කේවට්ටගේ හිසට වර්චස් පිළිහෙලීම නේද ඒ ගිරවා වර්චස් පිළිහෙලපු එක තහවුරු කරන්න තමයි මේක දාලා තියෙන්නේ හරිද පුතේ එතකොට මෙන්න ගිරවහලා ගිරවා ඔන්න දැන් ගිරවට හෙන හැපි නේද ගිරවට හරිම හැපි ගිරවා හනවා මෙන්න මෙහෙම කේවට්ට හාස්‍ය හා උපහාසයට ලක් කිරීම කේවට්ට හාස්‍ය හා උපහාසයට ලක් කිරීම හරිද එතන පුතාලට පස්සේ බලා ගන්න නම් ගිරවා වර්චස් පිටක් කෙලීම නැත්නම් ගිරවාගේ උපහාසය කියලා කියනකටත් හරි හරි ට්‍යුට් එක ගත්තොත් පළමු ඡේදයේ ට්‍යුට් එක ගත්තාම පළමු ඡේදයේ අපි ඉවර කරා කේවට චරිතය හඳුනාගත්තා ඊට පස්සේ කේවට බ්‍රහ්මදත්ත රජවමෝට ගොස් රහසක් කීමට ඇදේ පවසා මඟුල් වෙනට ගියා දෙවනි ඡේදයේදී මහෞෂධ පඬිතුමා විසින් රහසත්තු සෙවීමට පුහුණු කළ ගිරවා සල්ගසේ කොළ අතර හැංගිලා ඉන්නවා අපි දැක්කා අපිට පේනවා දැන් මෙයා ඒක එනවනේ මොකද්ද කියන්නේ අපි හිතන්නේ නැගිරා මොකද්ද? චිත්ත රූප මෙවෙනවා. එහෙනම් අපිට ඒකත් ප්‍රශ්න උත්තරයක්. මේ මේකෙදි කතුවරයා පාඨක సంతානේ සිත්‍රූ මැවීමට පාඨක సంతානේ චිත්ත රූප මැවීමට සමත් භාෂාවක් භාවිත කොට ඇත. ඔහොම තමයි උත්තර ලියන්නේ නිකම්ම ලියන්නේ නිකම් ගොම්බ පෙටි දානවා වගේ එහෙම ලියන්නේ සාහිත්‍ය අපින් අල්ලවලා එහෙම ලියන්නේ නේද එහෙනම් එහෙම ලියන්න අපි පොත්පත් කියවන්න ඊට පස්සේ ඔන්න සතර කම්මන්තරේ දෙවෙනි ඡේදය ඉහිර කරලා තුන්වෙනි ඡේදය
විස්තර කරනවා උපාය එතකොට මෙතන තියෙනවා නේද ජයපානෝස්සරේ පවත්තා මෙහෙම කරමු කියලා ඊට පස්සේ හතරෙනි ඡේදයෙන් ගිරවා හාස්‍ය ඇති කරන වර්ගය ටියුට් එකේ දාලා තියෙනවා හාස්‍ය ඇති කරන අවස්ථාවක් එතකොට වරහන් ඇදලා තියෙනවා මහෝචිද පලිතුමාගේ චර පුරුෂ සේවයේ වැදගත්කම කියලා ඇයි දැන් පුතේ ගිරවා ඔය රහස අහගෙන හිටියේ නැත්තම් ගිරවා ඔය රහස අහගෙන හිටියේ නැත්තම් මොකක් වෙයිද මොකක් වෙයිද වෙන්නේ මුළු රටවල් සියම රජුරුව මරලා සේ ඇමති වැතිවරුත් මරලා දාලා කේවට්ට හා බ්‍රහ්මදත්ත රජකම් අග්‍ර පුරෝහිතකම් කරනවා හරි එහෙම වුණා නම් මහා ඛේදවාචකය මහෝෂධ පණ්ඩිතයන්ගේ ප්‍රඥා මහිමය අපෙන් අහනවා මහෝෂධ පණ්ඩිතයන්ගේ ප්‍රඥා මහිමය නෙමෙකින් හෙළිවෙන්නේ ඒ අවස්ථා එහෙනම් රහස් ඔත්තු සේවය පවත්වා ගැනීම මහෝෂධ පණ්ඩිතයන්ගේ ප්‍රඥා මහිමයේ පළවෙනි අවස්ථාව හරිද ඔබ මම කවියකින් දෙනම පුතාලට නමුත් මතක තියාගන්න රහස් ඔත්තු සේවයක් පවත්වා ගැනීම. ඒකට අපිට එහෙනම් උදාහරණයක් විදියට ගන්න පුළුවන් දෙවනි පිටුවේ මෙන්න දෙවනි පිටුවේ දෙවනි ඡේදයේ මේ එක් කාරණයක් වූ මැනව අද පණ්ඩිතයන් වහන්සේට කිව යුත්තක් අසමී කියන කොටස කටපාඩම් කරගත්තොත් මේකට උදාහරණ විදියට ලියන්න පුළුවන්. මොකද්ද? මහෞෂධ පණ්ඩිතෝ රහස් ඔත්තු සේවයක් පවත්වා ගැනීම ප්‍රඥා මහිමය හෙළි කරන තැන මහෞෂධ පණ්ඩිත අපේ නාන මහෞෂධ පණ්ඩිතයන්ගේ ප්‍රඥා මහිමය ගැන ඒක එහෙම කියලා බෑ ඒක විතරක් කියලා බෑ ඒකට අපි සනාථ කරන්න උදාහරණයක් ඕනේ එහෙනම් අද ගිරව කියපු කතාව ගත්තත් හොඳයි අද පණ්ඩිතයන් වහන්සේට කියවෙන කිසෝ කසමී කියන තැන අපි ඉරක් ගහගෙන කටපාඩම් කරගන්නවා හරි ඊට පස්සේ පුතා අපි යනවා තුන්වෙනි පිටුවේ දෙවෙනි ඡේදෙට ඒක මහා ලොකු ක්‍රියාවක් ලොකු දෙයක් නෑ ඒක මේදි කහගත්තොත් දැන් මේ ගිරව කේවත්තට නෝන්ඩිය දාලා උපහාසී මතක තියාගන්න බැරි උපහාසී කියන කෙලින්ම උඹලේ වචනේ පුතේ නෝන්ඩිය හරි නෝන්ඩියක් දානවා කියන්නේ යාළුවෝ එහෙම නෝන්ඩියට පත් වෙලා පත් කර අපි නාවිනානේ ඒක හරි එහෙනම් මෙෂ ගිරවගේ පුරුද්දක් තියෙනවා ගිරවගේ වතෙක් තියෙනවා ගිරා පණ්ඩිතයාට මෙබඳු වතෙක් ඇති කියන පුරුද්දක් තියෙනවා මොකද ඌ හැමදාම රාස්‍යයගෙන එනවනේ ඔන්න දැන් මහෝෂධ පණ්ඩිතයාගේ ප්‍රාසාදයට යනවා මාලිගාවට යනවා ගිරා පියාඹගෙන යනවා දැන් ඈ මහෝෂධ පණ්ඩිතයාගේ මාලිගාවට පියාඹගෙන පියාඹගෙන යන එන උද්දෝකේ යන්නේ පොර දැන් ඌ හොයාගත්ත රහසක් එන ත්‍රිල් එක යන්නේ ගිරවා ගිහිල්ලා යන්නේ නැනද මහෞෂධ පණ්ඩිතයන්ගේ මාලිකයට අපි යනවා අපි යනකොට ඔන්න ඉන්න මහෞෂධ පණ්ඩිතයන්ගේ පිරිස ඉන්න ඒත් එක මහෞෂධ පණ්ඩිතයන්ගේ වයිෆ් වයිෆ් කියන්නේ හොඳ නේද නෝනා හා බිරිඳ මහෞෂධ පණ්ඩිතයන්ගේ ඔව් බිරිඳ කවුද අපේ ඔය වගේ අස්සේ ප්‍රශ්නත් අහන නෑ ඒක දැනග තිබ්බගෙන නෑ ඔය වගේ ඒවත් අහනවා බලන්න ප්‍රශ්නේ මහෞෂධ පණ්ඩිතයන්ගේ බිරිඳගේ නම කුමක්ද කියලා මහෞෂධ පණ්ඩිතයන්ගේ බිරිඳගේ නම මොකද්ද? අමරා කවදාවත් මැරෙන්නේ නැහැ. හරිද? අමරා දේවි මම අමරා දේවි කියලා සින්දුවක් තියෙන. එහෙනම් අමරා දේවි තමයි මහෞෂධ පණ්ඩිතයන්ගේ බිරිඳගේ නම. ඕ හයිලයිට් කරලා තියාගනි. අමරා නැත්තම් පස්සේ උඹලා ලියනවා තලතා කියලා. මොකද පස්සේ අපිට තලත හම් වෙනවා. තලත නෙවෙයි අමරා. හරිද? අමරා කියන්නේ මැරෙන්නේ නැහැ. ඔන්න අමරා දේවි මහෞෂධ පණ්ඩිතයෝ ඉන්නවා පිරිසේ ඉන්නවා ගිරා පණ්ඩිතයන්ගේ පුරුද්ද තියෙන එක මේ මේ රහසෙ කියන වැදගත් නැත්නම් හැමෝම ඇහුවට අවුලක් නැති වගේ ඒවා තියෙනවානේ ඒ වගේ එකක් නම් මොකද ඒ වගේ එකක් නම් ඇවිල්ලා කෙලීම පියාඹගෙන එලා බිම වහනවා බිම වහනවා බිම වහලා කිසි කතාවක් නැහැ කියනවා ගිරාට උන්ට කතා කරන්න පුළුවන් බිම වහලා කතාව කියනවා මෙනවා මෙහෙමයි මෙහෙමයි කියලා ඊට පස්සේ මේ මේක පණ්ඩිතයා ඊට පස්සේ අමරා දේවිත් අහන්න ඕනේ නම් අමරා දේවිත් අහන්න ඕනේ නම් මොකද දන්නවද කරන්නේ අමරා දේවිත් අහන්න ඕනේ නම් ඇවිල්ලා අපි
අමරාදේවිත් ඇසුවා නම් අහන්න කැමති නම් ඇවිල්ලා උකුලේ වහන්න ඇකේ. අමරාදේවිත් ඇහුවට අවුලක් නැහැ. පිරිස ඕනේ අමරාදේවි මහෝෂිත පඬිතු විතරක් අහන්න ඕන ඇකේ. උකුලේ වහනවා. හරි. දැන් මෙදා ගිරවාව කෙලීම ලෑන් කරා. මහෝෂිත පඬිතුගේ දසරුවෙහි දසරුව උරහිස උරහිස උරහිසේ වැහුවා. උරහිසේ වහපු දසරම් අමරාදේවිට අහන්න බෑ. දැන් ඉන්න අමරාදේවියෙක් එහෙමනම් ඕ එහෙම මොකද මට අහන්න බෑ විසුරුවා විතරක් කරමුද මට අහන්න නෝ මෙතන හා ගිරතු මරා ගිරවට දාන පා ගිරවට කේස් අද අමරාදේවියෙක් එහෙමනම් ඉහි අමරාදේවි එහෙම නෑ හරි දසරුව කියන උරහිසට උරහිසේ වහපු දසරම අමරාදේවි කෙලින්ම යනවා මට අහන්න හොඳ නෑ ඒකව පස්සේ අහන්නේ මේ මොනවද ගිරව කිව්වද නේ අපි මහල් නිවාස ගැන දැන් එහෙනම් ඒ කාලින් එහෙනම් මහල් නිවාසය තිබිලා තියෙනවා මහල් නිවාස දෙවල් නිවාස තිබිලා තියෙනවා සත් මොහු පහල තිබිලා තියෙනවා හරි ඊට පස්සේ එහෙනම් යනවා ගිරව අහගෙන මොකද්ද කිව්වේ මොකද්ද මචං කියලා අහනවා නේද රහස ඊට පස්සේ මම දෙවියනේ සියලු දඹදිව අනික් නවර කිසි මොකක්වත් දැක්කේ නැහැ නමුත් කේවට්ටයි බ්‍රහ්මදත්තයි මෙහෙම දෙයක් කියවනේ ඇවිල්ලා සතර කම්මන්තල කරලා ඔය බ්ලා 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 ඔක්කොම ටික කියන සතර කම්මන්තේ කේවට්ටයි කීප ටික කියලා කියලා ඉවර වෙලා මෞචිත් පණ්ඩිත අහනවා රජුරුවත් එක ගුණාද මේකට රජුරුත් එක ගුණාද නැද්ද මෞචිත් පණ්ඩිත හිතනවා රජුරුණා මේකට ගෙවෙන්නේ නැති වෙයි කියලා එතකොට තීරා පණ්ඩිත කියන එකඟ වුණා රජුරුව ජීවිස්නාලද එක ගුණා රජතුමනි මේ මෞචිත් පණ්ඩිත එක ගුණා කියලා ඊට පස්සේ අම්මා මෞචිත් පණ්ඩිත මොකද කරන්නේ ඉල ගිරවට කරගුණ සලකන්න පායි විලඳයි මීපණි අනලක් කවලා ඊට පස්සේ පියාපත් සංගලෙ හිමන තෙල් ගාලා රත්තරම් මැදිරියේ රත්තරම් කූඩුවේ සිනී දුසලු එලලා ඌව බයි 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 කියලා ඌව නිදි කරවලා උනොට කලගුණ සලක ඊට පස්සේ මෙන්න මේක අපිට විශේෂ වැදගත් තියෙන කියන්නේ සුවිශේෂී වැදගත්කමක් තියෙන එකක් උදා මේ දෙවනි ඡේදයේ යට ඉඳන් යට රෝල ඉඳන් ගණන් කරන්න 1 2 3 4 4ක් ගණන් කරන්න නෑ 5ක් ගණන් කරන්න 5ක් යට රෝල ඉඳන් උඩට රෝල 5ක් ගණන් කරන්න රන් මැදිරිහි සටක් පා කියන තැන එතනින් ගිරාගේ කේස් එක ඉවරයි කියලා අපි ඉරක් ගහගමු ඔහම ඇල ඉරක් ගහගන්න ඒ ගිරවයි මහෞෂධ පඬිතුගේ එකේ එතනින් ඉවරයි. මොකද වෙන ඡේදෙ ක්‍රියන්න ඕනේ ගන්න නේද? එතනින් ඒක ඉවරයි ඉරක් ගහගෙන තියාගන්න එතනින්. ඊට පස්සේ කේවට අම්මා මහෞෂධ පඬිතුන් බව නොදනිති. කේවට දන්නේ මම මහෞෂධ පඬිතුට මේක කියලා යකා නැගලා මලින් මල. ඇයි? මීලි බලු වැඩ කරන සක්කිලි වැඩ නේද? දැන් ඉන්නේ කා වගේමයි. ආ එහෙමත් කියනද නේද? එහෙම වැඩ කරන්නේ මෙච්චර මේ මිනිස්සු අමාරුයි දන්නේ. ඊට පස්සේ ඔය ඔය මන්ත්‍රණය ඕක මං ඉෂ්ට වෙන්න දෙන්නේ නැහැ කවුද කියන්නේ මහෞෂධ පඬිතුක ඊට පස්සේ පුතා ඔන්න ඔයාලා ඉර ගහ ගන්න ඕනේ මෙන්න මේක ඉර ගහ ගන්නවා හා කඩපාඩම් කරගන්නවා කඩපාඩම් කරගන්න ඕනේ හරිද ඔන්න මේක ඇතුල් නුවර හුන්දිලි දුන් පිටත් කරවා පිටු නුවර ලැබූසේක දැන් මියුළු නුවර හරිද දැන් මියුළු නුවර රැකගන්න එපා ඉස්සල වර්ගයේ පොතේ පළවෙනි ප්‍රශ්නේ. ඔයාලගේ පොතේ පළවෙනි ප්‍රශ්නේ මොකද්ද? වේදේහ රාජ්‍ය ආරක්ෂා කර ගැනීමට කියලා ප්‍රශ්නයක් තියෙනවා නේද? වේදේහ රාජ්‍ය ආරක්ෂා කර ගැනීමට මහෞෂධ පඬිතුගේ උපාය කෞශල. මහෞෂධ පඬිතුගේ උපාය කෞශල හේතුවෙන් වේදේහ රාජ්‍ය ආරක්ෂා වූ ආකාරය පැහැදිලි කරන්න. මේකට උදාහරණ හොඳ. ඔන්න දැන් මේක හිතන්න මේ තමයි ඇතුළු නුවර කියලා. මේක ඇතුළු නුවර කියලා හිතන්නකෝ. මේ මියුණු නුවර. හරිද? මියුණු නුවරේ හිටපු මියුණු නුවරේ ඉන්න දුප්පත් මිනිස්සු ටික. මේ වගේ ඇට කොඩු බහු දුප්පත් මිනිස්සු ඉන්නානේ. මේ දුප්පත් මිනිස්සුව මොකද කරේ? මිහි පිට නුවරට යවුවා.
පීටි නුවරට යවුවා. මේ ඇතුල් නුවර හිටපු ඇතුල් නුවර හිටපු ඒ කියන්නේ ඇතුල් නුවර කියලා කියන්නේ මියුණු නුවරනේ. හරිද? පීටි නුවරට යවුවා. පීටි නුවර හිටපු ධනවත් මිනිස්සු ධන මේ දුප්පත්තයි. හරිද? දුප්පත්තයි. දුප්පත් මිනිස්සු පීටි නුවරට. පීටි නුවර හිටපු ධනවත් මිනිස්සු ටික කවුද? ධනවත් මිනිස්සු ටික ඇතුල් නුවරට ගෙන්න ගත්ත කියහන්කෝ. නිකන් නෙමෙයි හැබැයි මෙයාලා ආවේ එනකොට සියලු වස්තුව ධනය අරගෙන ධනවත් මිනිස්සු එන්නේ වස්තුව ධනය සියල්ල අරගෙනයි එන්නේ මෙහාට. මේගොල්ලෝ නම් දුප්පත් මිනිස්සු නිකන් වීසි කරේ නෑ. මේ දිනිනු මිනිස්සු අරන් ගිහිල්ලා පිටි නුවර ඈත කෑම බීම තියෙන ප්‍රදේශවල පදිංචි කරා. කවුද? දුප්පත් මිනිස්සු ටික. මහෞෂධ පඬිතුගේ ප්‍රඥා මහිමය කියන්නේ එලි කරන්න තවත් එකක්. මෙයාලා දුප්පත් මිනිස් එක්කෙනෙක්නේ හිටපු හැම මේ පැත්තෙම හිටපු දුප්පත් මිනිස්සු පිටි නුවරට අරන් ගිහිල්ලා පදිංචි කරා. හොඳට කෑම බීම තියෙන ප්‍රදේශවල පිටි නුවර හිටපු ධනවත්තු ඔක්කොම ඒගොල්ලන්ගේ ධන ධාන්‍ය තියෙන හැම දෙයක්ම එක්ක ධනවත් මිනිස්සු මේ පැත්තේ මේ වගේ හිටපු ඔක්කොම ධනවතුන් පුංසක් මිනිස්සු ගෙනලා ගත්තා ඇතුල් නුවර. නිකන් නෙමෙයි මේ තියෙන්නේ මේක. ඇතුල් නුවර වොන් දිලි දොන් පිටත් කරවා දුප්පත් මිනිස්සු. පිටි නුවර ලැබූ සේක පිට රටින් දනව් වලින් සතර වාසල නියම්ගම් සතරින් සතර වාසල මේ දොර්මේ හැමතැනම නියම්ගම් කියන නගරේ දාසන්න. හරි? වස්ත්‍රාභරණ දුම් පැලදුම් ධන ධාන්‍ය වස්තුව ධාන්‍ය ඔක්කොම ආදී සමුද්ද ඉසුරු මතින් ගෙන්නා ඇසුරු නුවර වැස්සූස එක පදිංචි කරා. හරි? බෝ ධන ධාන්‍ය දරස් කරෝසේක. ඒව විතර නෙවෙයි තවද ධන ධාන්‍ය රැස් කරුවා ඇතුල් නුවරට. ඕක පුතේ පුදුම තරම් ප්‍රඥාවන්ත ක්‍රියාවක් මහෞෂධ පඬිතුක කර. ඒ නිසා එතන ඔයාලා ලියා ගන්න කටපාඩම් කර ගන්නට. නැත්නම් කටපාඩම් කරගනි. නැත්නම් කටපාඩම් කරගම්. ඔබම නියොක් කරන්නේ. හරි එහෙනම් එතන ලියනවා ඒ රූල් 3-4 සංගර වරහණකට දාලා රූල් 3-4 සංගර වරහණකට දාලා මහෞෂධගේ උපාය ඥානය මහෞෂධගේ උපාය ඥානය කියලා දාලා අංක 2 කියලා දානවා. අංක 2 රවුම් කරගන්නක මම එක කියවෙන්නේ. එතනම ලියනවා උපායඥානය කියන එකටත් පුළුවන් අපිට උදාහරණයක් විදිහට ගන්න. මහෞෂධගේ සැලසුම් සහගත බව ප්ලෑනින් නේද? නැත්නම් දුරදර්ශී භාවය ඕකත් දුරදක්නානුවන. හරි, දුරදක්නානුවන ඒර සංගල වරහන් කරපු කොටස කඩපාඩම් කරගන්න ඕනේ. සැලසුම් සහගත බව උපාඥාණය. මම කියමු උත්තර නවත්තන්න බෑ. හරි, එතකොට ඔය දිගේ දිගේ කඩපාඩම් කරගන්න ඕනේ. එහෙනම් අංක 2 තියෙන දැන් මම නම් අංක 1 එන්න ඕනේ. මොකද මහෞෂධගේ සැලසුම් සහගත බව මහෞෂධ පඬිවරයාගේ ප්‍රඥා මහිමය උපාඥාණය ඔබට අංක 1 දාගන්න ඕනේ. අර ගිරා පඬිතුයෝ අර මේ කාරණයක් කොමනව පඬිතයන් වහන්සේට කිව්වටද මොකද්ද? රහස්සොත්තු සේවයක් පවත්වා ගැනීම තමයි මහෞෂධ පඬිතුන්ගේ ප්‍රඥා මහිමේ අපිට හම්බෙන පළවෙනි එක. අංක 1 රහස්සොත්තු සේවයක් පවත්වා ගැනීම. අංක 2 මොකද්ද? ඇතුල් නුවර හොන් දිලි දොන් පිටු නුවරට පිටත් කරා පිටු නුවර හොන් ධනවතුන් නැතුල් නුවරට ගෙන්වා ගැනීම. මම ඔක කවියකින් ඔයාලට හෙට දෙනවා. හෙට කවියකින් දෙනවා. අපි පැද ගිහලා පැදගෙන ගිහින් බඩගිනේ අපේ සෙට් එකට බඩගිනේ අපිට මොකද කරන්නේ? ඊට පස්සේ පොතේ මෙතනදී ඊළඟ ඡේදයට ටග් ගාලා යන්න අපිට තව ටිකක් ඉවර කරගන්න. ඊළඟ ඡේදයට පොඩි ඡේදයක් නම් වෙන්නේ. ඒකට සංගල වරහණක් දාලා ලියාගන්න. බ්‍රහ්මදත්ත රජු
ප්‍රහපදත්ත රජු වූ අනිකුත් නුවරවල් නුවර එකක් වල් එකක් වෙනම දාන්න එපා නිකන් වල් වල් කතා වෙනම දාන්න ඒකටම දාපන් ඈ අනිකුත් නුවරවල් අල්ලා ගැනීම බ්‍රහ්මදත්ත රජු අනිකුත් නුවරවල් අල්ලා ඉදුනි බඩගිනිද අම්මා ඉදුනි මොකද කියන්නේ බඩගිනි ඉදි නැද්ද මේක කරනකොට ක්ලාස් එකේ හරි ඉතසේ ඔන්න පුතා අපේ දරුවෝ ගොඩක් දෙනෙක් කියනවා කරන්නේ නැහැ අද විදියක් නැහැ ඉන්න YouTube දෙන්න කියලා ඔන්න අපි YouTube දීලා දෙන්නේ එතකොට කරන්නේ නැති ප්‍රශ්න තියෙනවනේ තියෙන නේද හරි තව එකක් තමයි පුතේ අද අපි මේක ටිකක් අමුතු විදියකට කරන්න හිටියේ නලු වෝ දාලා මෙතන රඟ දක්වන්න හිටියේ අපේ නාට්‍ය නමුත් අපේ ප්‍රධාන නලු කේවට්ටට අසනීප වුණා ඉතින් ඒ හින්දා ඔටුන්න දාගෙන ඉන්න බෑ අනම්මනම් එහෙම කේස් තිබ්බේ ඉන්න නැත්තම් වලට අපි නාට්‍යයක් විදිහට මේක පෙන්වන්න හිටියේ ඒක චුට්ටක් ඩාම් වෙලා ඩූම් වෙලා ගියා නැත්තම් සුපිරි නාට්‍යයක් බලාගන්න තිබ්බා ඔයාලට කේවට්ට බ්‍රහ්මදත්ත බලමු අපි ධර්ම යුද්ධවත් පුළුවන් කියලා හෙට හොඳ වෙයිද නැහැ හොඳ වුණොත් බලමු හොඳ වුණ නැත්තම් බෑ මොකද චාස් චුරස් ගාලා මෙතන බෑ නිකන් කේවට්ට ලෙඩ වුණා ගියාංකෝ අපේ කේවට්ටයා හරි නැත්නම් අපි දෙපස් විතරක් නෙමෙයි අපි නාට්‍යයක් බලන්න කන්නේ ඉතින් සෝරි වේවා කියලා කියනවා එතකට මේ ගිය අවසාන කේදේ තුන්වෙනි වීඩියෝ අවසාන කේදේ අවසාන තැනට යන්න බ්‍රහ්මදත්ත රජුරුවන් විසින් අද වකට මෙතෙක් නුවර ගන්නාලද පඬිදයන් වහන්සේ නොපමාවන සේක ඉරක් ගහගන්න කටපාඩම් කරගන්න මරිනවා අපේ උන්තුක වෙච්චෙත් මට වෙනවා මෙදෙන් හා නබම් බලහංකො මං ජීව කාලවරෙන් නාලවරේ වනේ අපි උනේ හරි එහෙනම් මොකද ගහගත්තේ බ්‍රහ්මදත්ත රජුවන් විසින් අද වකට මෙතෙක් නුවරවල් ගන්නාලද පඬිතයන් වහන්සේ නොපමාවන සේක්ව කෙනෙක් කටපාඩම් කරගන්න ඕනේ හේතුව තමයි එහා පැත්තේ කැලේ මෙහා පැත්තේ කැලේනේ එතන ලියාගන්න ඔන්න රහස් පොත්තු සේවයක් පාදක රහස් පොත්තු සේවයට අපි දාලා හිටිය යෝධය ඔන්න සට සට ගාලා පණීඩේ වෙනවා ඔන්න බ්‍රහ්මදත්ත රජුරෝ අද මේනුවරලකට පඬිතයන් වහන්සේ උපමාවන සේක් ඔන්න ලෑසෙන ඉන්න කියලා එන චරපුරුෂෝ මේ ඔන්න පණීඩ එන රහස් පොත්තු සේවය පවත්ත ගන්න කියලා කියන්න මෙන්න උදාහරණ නේද අගිර වගේ එක විතරක් මරි තව එකක් ගහ ලියා ගන්නවා එහෙනම් එතන එහා පැත්තේ මේ අපේ පිටුවේ ලියා ගන්න රහස් පොත්තු සේවයක් පොතේම ලියා ගන්න රහස් පොත්තු සේවයක් පවත්වා ගැනීම යන කරුණට අදාළ උදාහරණය ඇති දෙ උදාහරණ දෙකක් පාඩම් කරගත්තම හොඳටම ඇති මේකේ තියෙන ඕම කඩපාඩම් කරගෙන නැටා ගන්න එපා දා පාඩම් ගන්න ගොඩක් ඒවා තියෙනවා රහස් සත්‍ය සේවය පවත්වා ගන්නත් ඕනේ උදාහරණ දෙකයි ගිරවල එකයි මේක හරි එතකොට මම සට සට ගාලා පළවෙනි කොටස කරලා ඉවර කරනම් මේ ඉන්ටර්වල් ඕනේ නෑ බං ඔය චුට්ටයි ඉවසගෙන ඉඳින් ආයෙ ලබන මාසෙ ඊළඟ මාසෙ අකන්න නැතුව මෙන්න වෙනවලු එහෙනම් දැන් චුට්ටයි ඉවසගෙන ඉන්න ඕනේ එවනකොද වඩගිනි අර කයි මේකයි නිදිමත යන්නේ බෑ මෙතන වැලලෙන්ද ගන්නේ බා ඔන්න මන්ද මේක කරනවා මොකද මියුට නෝර වැටලා වැටලා සරසර ගල කරනවා මොකද මෙතන පුතේ දැන් බ්‍රහ්මදත්ත රජුරෝ මේ අල්ල පනල්ලේ ඔක්කොම රටවල් අල්ල ගන්නවා අනිත් රටවල් අනිත් රටවල් ගේ නුවරවල් අනිත් නුවරවල් අල්ල ගන්නවා හරි එතන දෙවෙනි ඡේදය යන්නේ එතන තියෙන බ්‍රහ්මදත්ත රජුරෝ සත් දවසකින් බ්‍රහ්මදත්ත රජුරෝ සත් අවුරුදු සත් මත් සත් දවසක් මොකක්ද දෙන්නේ ඒකට එන්නේ මොකක්ද එන්නේ නල බල සසල දල රල පෙල නුඹ නැගින නල බල සසල දල රල පෙල මොකද තත් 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 තර පැටිය මොකද අනුප්‍රාසේ එක මකුර නැවත නැවත ගැටෙනවා අනුප්‍රාස රසයක් මේක තියෙනවා කියහක් කොලියම් ගනේ මාවුට අනුප්‍රාස රසය අනුප්‍රාසත් මේ දුම් ගියේ මගේ තර රසයක් තියෙන මොකද මේක කවියක් අනුප්‍රාසාත්මක එදුම් ඔන්න භාෂාවට ඕනම් ඕකක් දැම්ම හැකි ජාතික කතා කරුවා විදෙක අනුප්‍රාසාත්මක එදුම් යොදමින්
ජාතක කතාව හැඩ කරයි අම්මට සිරි බලන කෙනා අම්මා මුණන් සාහිත්‍ය ඇටි හැලෙන්න දන්නේ කෙක් කියලා නේද හරි එහෙම ලියන්න බලා අනුප්‍රසාදම කියනවා ඊට පස්සේ ඔන්න දැන් අනිත් රටවල් ඔක්කොම අල්ලගෙන ඉවරයි සත් අවුරුද්දක් ගියා හත් මාසයක් ගියා හත් දවසකින් අයි ඒ ඔක්කොම ඉවරයි දැන් මොකද කියන්නේ වේදේහ රාජ්‍ය මියුණු නුවර විතරක් අල්ල ගන්න බැරි වුණා ඊට පස්සේ දෙන්න කේවට්ටයි දෙන්න ප්ලෑන් කරනවා සෝරි බ්‍රහ්මදත්ත හිතනවා මට මේකත් ඕන කේවට දන්නවා මේක හරියන්නේ නැහැ කියලා මොකද කේවට දන්නවා මහෝජිත් පඬිත් එක බෑ කියලා හින්දා කේවට ෂේප් එකේ කියනවා අනේ ඌ කෝන්නේ ඔබ චූටි ගන්න ඌ කෝන්නේ මේ මගේ උමු ගල්ලලා මපි ගල්ලලා එතන මේකල් ඕනේ නෑ මන්නේ කියන්නේ ඔය වේදේ රාජ්‍ය මියුණු පොඩි එක වැඩන්නේ ඔකයිලා දැම අපි ජයපානේ අපි බොමු ජයපානේ ඉවරයන්නේ අපි ජයපානේ බොමුකෝ අපි පාටි එක ග්‍රෑන්ඩ් විදියට ගමු දැන් මොකද ඇස්සික ලරුණික් මරලා දාමු ඕකෝ ඕන්නේ මොකද මියුණු නෝර ඕන්නේ කියලා ඔන්න කේවට්ට කියනවා ඊට පස්සේ හරි එහෙම කියලා දැන් ඔන්න ප්ලෑන් කරනවා මොකද ජයපානෝසේ යන්න පාටියට යන්න අපි යන්න රාබුන්න රාවන්න බයිට් එකක් ගන්න අපිට නිකන් මාස් අවුළු වණ මණන් අර බයිට් එක දැන් වෙඩින් වලට ගියාම අපිටත් දෙනවනේ බයිට් අම්මා දැන් බයිට් ආය වැඩක් නැහැ එහෙනම් අපි දැන් යන්නේ දෙන්න මොකද කියන්නේ කෙල්ල යන්න බෑ නිකන් නිකන් රාබුණ දෙන්න කෙල්ල ගන්න නැහැ හරිද කොල්ල ගන්න නැහැ මොකද මේ හොට්ට කොල්ල ගන්න දෙතෙන්ට තොපි ගන්න නැහැ මං කිව්වා අපි එතන මේ පාටි දෙන්න බලන්න යන්නේ බලන්න බලන්න යනවා ජයපානෝත්සවය දැන් එහෙම කියන්න පුළුවන්ද බෑනි බං මේකේ අවසානේ දන්නවනේ අපි හරි විෂමිශ්‍ර සුරාපානය අනුභව කරවන්නේ අනුභව කරනවා කියන්නේ කනවනනේ අනුභව කරනවා හා බොනවටත් ඒක හරිය කියලා දෙන අනුභව කරනවා කියන්නේ අනුභව කරන්න යන්නේ ඔන්න දැන් මොකද කරන්නේ මේ ජයපානෝත්සවය තියනවා කියලා ජයපානෝත්සවය කේවට්ටයි බ්‍රහ්මදත්තයි ඕගනයිස් කරනවා කියලා සංවිධානය කරනවා කියලා කවුද චරපුරුෂයෝ යෝධ චරපුරුෂයෝ ටින්ගානුට මහෞෂධ පඬිතයන්ට පණිවිඩය දෙනවා මහෞෂධ පඬිතයෝ මොකද කරන්නේ මහෞෂධ පඬිතයෝ මොකද කරන්නේ මහෞෂධ පඬිතයෝ ඔන්න මහෞෂධ පඬිතයෝ දැන් ඔන්න කල්පනා කරනවා මේක වෙන්න දෙන්න බෑ හේතුව මේක වුණොත් එහෙම මිනිස් ජීවිත දහස් ගාණක් විනාශ වෙනවා. ඒ හින්දා ඒක වෙන්න දෙන්න නම් බෑ. ඒ හින්දා මම මොනව හරි කරන්න ඕන. ඕන් මහෞෂධ පඬිතයන්ගේ උපාය කෞශල්‍ය. උපායේදී මේ හැකියාව. යාරගෙන අහනවා නේද ප්‍රශ්නය? ඔයාලගේ මේකේ තියෙන ප්‍රශ්න විතරනේ වෙනේවත් අහන්න ඈ. ඒ හින්දා ඔයාලා මෙතන උපාය කෞශල්‍ය අර තියෙන උපාය යෝදනා ජය ඒක වේදේහ රාජ්‍ය ආරක්ෂා වෙන්න නම් ඒක බලපාන්නේ පුතේ මානුෂීය බවට බලපාන එකක් උපායක් යොදනවා ලොකු උපායක් යොදනවා මොකද මේ ජයපානෝත්සවය කඩාකප්පල් කරන්න දැන් මහෞෂධ පඬිතර යෝධයෝ 18ම එන්න කියනවා යෝධයෝ 18ම එන්න කියලා කියනවා යෝධයෝ 10ම එනවා හරි මහෞෂධ පඬිතුගේ එක පණිවිඩයක් යෝධයෝ 1000ම එනවා ඇවිල්ලා ඇවිල්ලා ආවට පස්සේ ඔන්න උපදේශයක් දෙනවා මහෞෂධ පඬිතුගෝ යෝධයින්ට මචලා මෙන්න මෙහෙම කරන්න ඕනේ මොකද්ද කරන්න ඕනේ අපි බලමු මේ ජයපානෝත්සවය කේවට්ටගේ කපටි කූට බුද්ධියෙන් ප්ලෑන් කරන මේ ජයපානෝත්සවේ කොහොමද මහෞෂධ පඬිතයෝ කඩා කප්පල් කරන්නේ කියලා ඔන්න තියන දැන් මේකේ මගුල් උයන නඳුන් උයනක් සේසරස ඒ කිව්වේ නඳුන් උයනක් කියලා කිව්වේ නඳුන් උයන තියෙන්නේ මන් දිව්‍ය ලෝකේ හරිද දිව්‍ය ලෝකේ තමයි නඳුන් උයන සිටින්නේ මෙන්න මේක මිගන් මොකද්ද ඔය වගේ පෙරන්නේ මේක පුටුවක් මං හන්නේ හරියට පුටුවක් කියන්නේ සිංහාසනය හරි අපිට කියනවා අපිට නෙමෙයි කඩියෝ දින්ද කියනවා මේ දැන් ආසන පිළිල කරලා තියනවානේ
ආසන පිළියෙල කරලා දෙනවා දැන් ඔය අර අපේ කේවට්ටෝ ටික එනකොට නම් මම ආසන පිළියෙල කරලා දෙනවා පාර්ලිමේන්තුවේ දිටි ගෙහෙම එනකොට ඒ වගේ දැන් ජයපාන ඔස්සේද ප්‍රධානියට තියෙනවා මේකේ ප්‍රධානියා කවුද බ්‍රහ්මදත්ත රජුරෝ ඔන්න මේක තමයි බ්‍රහ්මදත්ත රජුරෝගේ ආසනේ බ්‍රහ්මදත්ත රජුරෝගේ ආසනේ මෙතන නම් උඹට ගිහිල්ලා මොකද කරන්න කියන්නේ බලමුද හරි මොකද කරන්න කියන්නේ බලමු මම වගේ පඬිතුයෙකුත් හිඳෙද්දී මේ රජදරුවන්ට මෙරෙන් ඉඩ දෙන්න බෑ මම ඒ අයට පිට වෙන්න ඕනේ යෝධයෝ ටික ගෙන්නගෙන ඒ අය ලවා මේ ජයපානෝත්සවේ කඩා කප්පල් කරනවා නන්න මිනිස් ජීවිත දහස් ගාණක් විනාශ වෙලා යනවා යෝධේනි ඔබ ජයපානෝත්සවේ පවත්වන තැනට යන්න ගිහිල්ලා දැන් ආසන පෙරගස්වලා තියෙන විදිහ බලලා බ්‍රහ්මදත්ත රජතුමන්ගේ ආසනේ තියෙන කොතනද කියලා හරියටම බලා ගන්න එතන ගිහිල්ලා වේදේ රජුරුවන්ගේ ළඟින්ම තියෙන ආසනය පෙන්නලා ඔයාලා කියන්න ඕනේ මෙන්න මෙහෙම මෙන්න මේ ආසනේ අපේ වේදේ රජතුමාට මෙතන කවුරුත් එන්න එපා අන්න එතකොට එතන ඉන්න අය කියයි ඒ ආසනේ වේදේ රජතුමාට දෙන්න බෑ කියලා ඔයාලා එතකොට කියන්න ඕනේ එහෙම කොහොමද මේ ආසනේ අපේ වේදේ රජතුමාට බවිතයි මේක වෙන කාටවත් දෙන්න බෑ අන්නේ ඒ විදිහට කරන්නේ හරි ඊට පස්සේ දැන් යෝධින්න කියනවා මේ බ්‍රහ්මදත්තගේ ආසනේ ළඟ තියෙන ආසනේ බ්‍රහ්මදත්තගේ ආසනේ ළඟම තියෙන ආසනේ දැන් මේ පුඩු ඔපේලියෙ පෙරගස්සලා තියෙන මේ පැත්තේ තියෙන මේ පැත්තේ තියෙන යෝධින්න කියනවා මේක ළඟම තියෙන ආසනේ පුඩුව නැත්නම් ආසනය අල්ලගන්න ගිහිල්ලා ගිහිල්ලා අල්ලගෙන කියන්නේ මේක වෙන කාටවත් දෙන්න බෑ මේක ඕනේ අපේ වේදේහ රජුරුවන්ට විතරයි මේක දෙන්න වෙන්නේ එකෙකුටවත් දෙන්නේ නැහැ දෙන්න බෑ මොකද කියන්නේ බලන්න නයි යෝධේනි එතකොට ඒ අය රන්දුවට ඔයාලා ඔක්කොම එකතු වෙලා ඒ රන්දුව තවත් වැඩි කරන්න එහෙම ඒ පුටුව දෙන්න බැරි නම් උඹලට මේ රා බොණ්ඩ දෙන්නේ නැහැ කියන්නේ මේ තියෙන මස් ඒ වගේම මේ තියෙන ආහාර පාන බොණ්ඩ දෙන්නේ නැහැ කියලා එතන තියෙන හැම දෙයක්ම කඩා කප්පල් කරලා විනාශ කරලා දානවා ඔය තියෙන මස් එහෙම ඔක්කොම විසිරවලා දාලා රා බඳුන් පෙරලලා දාලා එතන විනාශ කරලා මඩ කරලා දාලා ඉන්න ඕනේ. හා උපදේශ මොකද්ද? උපදේශ තමයි පොදා මෙතන රණ්ඩුවක් ඇති කරගන්න මොකද්ද? මේ කොණ වේදේ රජුණා. එතන ඉන්න හොඳනද වේදේ රජුණාද? කවදාවත් දැකලත් නැහැ මේ සටන් වලට ආවෙත් නැහැ මොනවට ආවෙත් නැහැ වේදේ රජුණාට මේක දෙන්න බෑ කියලා එතන ඉන්නුන් කියලා පිස්සකට වේදේ රජුණාට දෙන්න බෑ අපේ අපේ රජුණා තමයි දෙන්නේ. එහෙමනේ පාර්ලිමේන්තුවේ පේන්නේ නැහැ ළඟින් ඉන්න තියෙන කුඩවටේ නේද? එහෙනම් ඒ වගේ मेतन අර මස් විස දාලා තියෙන මස් අනම්මනම් අවුළු මොනවද බයිට් ඔක්කොම පිටවට දාලා ඒ කුඩ දූපල්ලා කාටද මෙන්න සයිස් සුමෝ යෝධයෝ වගේ හෙන්න සුමෝ පුරවලගේ මුන් 1000 දුවනකොට කොච්චර චප්ප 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 කරාරක මඩ වෙනවා ඒක අපත් කන්න බැ කන්න බැරි වෙන කන්න මේ කුඩ දුවලා වරින්න හරි අවසන් කියලා හරිලා අපි මහෝෂධ පඬිද වියෝධයෝ කියලා ඒකත් කියලා වරින් කියලා කියලා ඔන්න අපි පළවෙනි කොටසේ ජයපාලවස්සේ කඩා කප්පල් කරපැහැටි මහෞෂධ පඬිතියන්ගේ ප්‍රඥා මහිමේ හිඳ
අර මිනිස් ජීවිත විනාශ වෙච්ච හැටියෙත් ඔතෙන් දෙරකල් අපි කරා. දැන් බඩගිනි නිදිවතයි මන් දන්නවා දැන් කිරිපන් මාළුවත් හැදිලා තියෙන්නේ කියලා. හින්දමාරු යවාසි කියලා. අයියෝ තාලා හෙට අපි හෙට හතර ඉදිරිපත් කරලා දෙනවා. මොකද අපි YouTube දරුවෝට සම්බන්ධ වෙන්න බෑ ගොඩාක් දෙනෙක්ට ඒගොල්ලෝ YouTube බලයි පස්සේ. එතකොට එහෙනම් අපි අදට සමුගමු නේද? අදට සමු ගන්නවා. හෙට එහෙනම් අපි හතර හම්බ වෙනවා. YouTube එකට දාන්න ඔයාලගේ කමෙන්ට් එක දාන්න. අපි මේ නොමිලේ පවත්වන්නේ ඔයාලට මේක. එතකොට YouTube එකට මේකේ ඔයාලගේ විස්තරේ නිකන් ඔයාල දාන්න. වීඩියෝ එක අපි දැම්මට පස්සේ දැන් නෙමෙයි දැන් දාන්න එපා වීඩියෝ එක අපි දැම්මට පස්සේ කමෙන්ට් එකක් දාන්න තව මොනවද වෙන්න ඕනේ හොඳයිද මන්දිද ඔයාලට මොන හරි දෙයක් වුණාද හරිද එහෙනම් මගේ පුතාලා ඔයාලට සුභම සුභ රාත්‍රියක් වේවා කියලා ප්‍රාර්ථනා එවැනි දස් පුතේ ඔයගොරි තව දරුවෝ ඉගෙනගෙන නැති දරුවෝ ඔයාලා ලින්ක් ෂෙයා කරන්න මොකද දරුවෝ ගොඩක් දෙනෙක් දන්නේ අපිට මේක ප්‍රචාරය කරන්න බැරි වුණා ගොඩක් අපි පොඩි වැඩ දැනීමක් දෙම විතරයි අපිට කියා ගන්න වෙලාව මදි වුණා ඒ නිසා පුතාලගේ යාළුවන්ට එම කියන්න හොඳයි මොකද නැත්නම් උන්ුත් ඉගෙන ගන්න බෑ උන් මොකද පොලිසියෙන් ඉගෙන ගන්න නේද ඒ හින්දා ලින්ක් එක ෂෙයා කරන්න Oh, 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 oh
මිස් මෙහෙම කරන්නේ මාර මෝඩයි නේ කියලා නේද නෑ මෝඩකවට නෙමෙයි පුතේ කරන්නේ දරුවෝටි කොහොමයි ගොඩ දාන්න ඕනේ කියලා හරි එහෙමනම් සුබ රාත්‍රියක් වේවා අයිබෝන් මසනාවන් එතන අපි හම්බෙමු good night good night miss